හොඳයි හැමදෙනාටම තෙරුවන් සරණයි. සියලුම කල්යාණ මිත්‍රයන් අපි අද දවසේදී ඉතාමත් ගෞරවයෙන් සවනට සිසිලස දහම් ප්‍රචාරක සේවාව ඔස්සේ පවත්වන සජීවී ධර්ම සාකච්ඡාවට එකතු කර ගන්නවා. අද අපිට සුවිශේෂී වූ දවසක් වෙනවා. අපගේ කාරුණික ඉල්ලීම මත විශේෂයෙන්ම අපේ හිතවත් පද්මශ්‍රී මහත්මයාත් මුල් වෙලා ඒ වගේම මම ගෞරවනීය සවනට කතා කළා. අපිට මේ කාරුණික අපගේ ඉල්ලීම මත අපිට අනුග්‍රහ දක්වා පූජ්‍යපාද කොත්මලේ කුමාරකාශ්‍යප ගෞරවනීය ස්වාමීන් වහන්සේ අද දවසේදී මේ ධර්ම සාකච්ඡාවට එකතු වෙමින් උන්වහන්සේට අපි කතා කළේ මේ ධර්මයේ හැසිරෙන උත්සාහ කරන පිරිසක් හැටියට අපිට පෞද්ගලික වශයෙන් ඇතිවෙච්ච ධර්ම කාරණා කීපයක් සාකච්ඡාවට ගන්නයි. ඉතින් ඒකයි මේ වගේ වෙලාවකට සාකච්ඡාව ඒ විදිහට යොදාගත්තේ. ඉතින් මේක භාග්‍යයක් වුණා එකකට මේ යුරෝ සාකච්ඡාව අද පවත්වනවා තව පැයකින් පවත්වන්න නියමිතව තිබෙන්නේ. නමුත් එතන අද ස්වයං වංශ කෙනෙක් නැති ප්‍රත්‍යක්ෂ නිසා ඒකයි මේ කාරණාවයි දෙකම අද අපි ඒකාබද්ධ කළා. ගෞරවනීය ස්වයං වංශය යනුව යුරෝපයේ පැත්තේ සම්බන්ධ වෙන කල්යාණ මිත්‍රෝ බොහෝ පිරිසක් අද මේ වැඩසටහනට එකතු වෙනවා. ඒ දෙකම අද ඒකාබද්ධ කරලා තියෙන නිසා. ඉතින් ඒ අයට මහඟු අවස්ථාවක් මේ අද ධර්ම සාකච්ඡාවට සම්බන්ධ වෙන්න. ඉතින් මම සාකච්ඡාව යන පිළිවෙල ගැන කල්යාණ මිත්‍රයන්ට මතක් කරන්නම්. අපි ගෞරවනීය ස්වාමීන් වහන්සේගේ ප්‍රශ්න තියෙනවාද කී අහලා එකිනෙකාට යොමු වෙන්නේ නැහැ. නම් වශයෙන් වෙනදා වගේ අපි වෙනද සාමාන්‍ය නම කීවට ප්‍රශ්න තියෙනවාද කී අහනවා මොනවද කියන්නේ කියලා කියනවා. එහෙම කියන්නේ නැහැ. අපි ගෞරවනීය ස්වාමීන් වහන්සේ යම් අපිට ආරම්භයක් ලබා දුන්නාට පස්සේ ප්‍රශ්න තියෙන අය ප්‍රශ්න ඉදිරිපත් කරන්න අපි අවස්ථාවක් දෙනවා. ඒකට නිහඬතාවයක් තිබුණොත් අපි මංගා තියෙන ප්‍රශ්න වැලක් හදාගෙන මේ සාකච්ඡා එක මාවතට ගෙනියන්න ඕන නිසා මට පුළුවන් ඒක ඒ විදිහට ගෙනියන්න පුළුවන්. ඒ නිසා ප්‍රශ්න තියෙන අය මේ කියන්නේ සාකච්ඡාවට මාතෘකාවට අදාළම විදිහට සාකච්ඡාව ගෙනියමු. මොකද ඒක ඩිරෙක්ෂන් එකකට යන්න බලාපොරොත්තු වෙන නිසා දවසේදී. හොඳයි. එහෙනම් මම ඉතාමත්ම ගෞරවයෙන් මේ සම්බන්ධ වෙච්ච සියලුම දෙනා වෙනුවෙන් নমස්කාර කර සිටිනවා ගෞරවනීය ස්වාමීන් වහන්සේට. ඒ නමස්කාර කර සිටීමෙන් පූජ්‍යපාද කොත්මලේ කුමාරකාශ්‍යප ස්වාමීන් වහන්සේට ආරාධනා කර සිටිනවා. ස්වාමීන් වහන්සේ අද දවසේ වැඩසටහනට වහන්සේගේ අහඬ අවදි කර අපිට කෙටි ආරම්භයක් ලබා දෙන්න. ඉන් අනතුරු මම පළවෙනි ප්‍රශ්නය යොමු කරනවා සාදු. හොඳයි කවුරුත් සාදු ප්‍රාර්ථනා. සාදු සාදු සාදු. පාසිල් සමාදන් වීම සඳහා නමස්කාර කියන කවුරු? නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියං බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියං බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියං ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියං ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියං සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියං සංඝං සරණං ගච්ඡාමි တတိယံ බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ ධම්මං සරණං ගච්ඡාමි တတိယံ ධම්මං සරණං ගච්ඡාමි တတိယံ සංඝං සරණං ගච්ඡාමි တတိယံ සංඝං සරණං ගච්ඡාමි තිසරණ ගමනං සම්පූර්ණං ආමබන්තේ පාණාති පාඨා වේරමණී සික්ඛාපදං සමාදියාමි පාණාති පාඨා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි
කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දත්තානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දත්තානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ෂිතං ක. සාදු සාදු සයන්ස. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ. ශ්‍රද්ධා සම්පන්න කාර්මික පින්තුනි, මේ හැමතැනම අද දවසේදී බොහොම ශ්‍රද්ධාවෙන් බොහොම වමනාවෙන් මේ අවස්ථාවේදී සූදානම් වෙන්නේ ලෝතර බුදු පියාණන් වහන්සේ සතර දුක්ගිනි නිවාලීම පිණිස අපි හැම කෙනාටම දේශනා කරන්නට යෙදුණු ඒ ශ්‍රී සද්ධර්ම සාගරයෙන් විදක් සමුච්චල්පයක් ශ්‍රවණය කරගන්නට හැම කෙනෙක්ම බොහෝම ශ්‍රද්ධාවෙන් බොහොම වමනාවෙන් යමාගත් කන් නැතුව යමාගත් නුවණ හා මනස ඇතුව මේ ධර්මය ශ්‍රවණය කරන්නට අවශ්‍ය වෙනවා. මොකද අද දවසේදී අපි කතා කරන කාරණාව ටිකක් ගැඹුරු කාරණාවකට අවතීර්ණ වෙන නිසා අපේ නුවණ සහ සිහිය මෙහෙයවීම වෙලදී අත්‍යවශ්‍ය වෙනවා. එතනදී පසුගිය කාලේ පුරාවට අපි දේශන මාලාවක් ඔස්සේ සාකච්ඡා කරගෙන ආවා. අංගුත්තර නිකායේ 6 වෙනි කොටසේ දසක නිපාතේන ගිරිමානන්ද සූත්‍රය පිළිබඳව. ඉතින් මේ ගිරිමානන්ද සූත්‍රයේදී දස සංඥාවන් පිළිබඳව බුදුරජාණන් වහන්සේ දේශනා කරන දස සංඥාවන්ගේ සංඥා හතක් පිළිබඳව Skype වැඩසටහනක් ඔස්සේ ඔස්ට්‍රේලියාවේ තින්නක් පිරිසකට මූලික වශයෙන් දේශනා 6ක් පමණ කළා. ඉතින් අපේ පින්වත් දලුවත් මහත්ම මතක් කළා මේ දේශනා ටික අපිට අද දවසේදී සාරාංශයක් විදිහට ඉදිරිපත් කරලා මින් ඉදිරියට කරන දේශනාවලට ටිකටම සම්බන්ධ වෙන්නම් කියන එක. ඉතින් ඒක නිසා අද දවසේදී ගිරිමානන්ද සූත්‍රයේ දැක්වෙන මේ දස සංඥාවන් පිළිබඳව ආරම්භයක් වශයෙන් මම මේ දස සංඥාවන් පිළිබඳව මූලික හැඳින්වීමක් සිදු කරන්නම්. බුදුරජාණන් වහන්සේ සරත් නුවර ජේතවනාරාමයේ වැඩ ඉන්න කාලෙදී ගිරිමානන්ද තෙරුන් වහන්සේ බොහොම ආබාධ සහිතව ගිලන්න වැඩ ඉන්නකොට ආනන්ද තෙරුන් වහන්සේ බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලා කියනවා, භාග්‍යවතුන් වහන්සේ ගිරිමානන්ද භික්ෂුව බොහොම අසනීප වෙලා දැඩිසේ ගිලන් වෙලා ඉන්නේ. භාග්‍යවතුන් වහන්සේට හැකියාවක් තියෙනවා නම් ගිරිමානන්ද භික්ෂුව කරා එළඹෙනවා නම් අනුකම්පාව උපදවා ඉහිකී කියලා ආරාධනා කරනවා. මේ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ ගිරිමානන්ද ස්වාමීන් වහන්සේ ආරම්භයා ආනන්ද තෙරුන් වහන්සේට දේශනා කරනවා, ආනන්ද ඔබ ගිහිල්ලා ගිරිමානන්ද භික්ෂුවට මේ දස සංඥාවන් පිළිබඳව දේශනා කරන්න. මේ දස සංඥාවන් ශ්‍රවණය කිරීම තුළ මේ ගිරිමානන්ද භික්ෂුවගේ
ඒ ආබාධයන් සංසිඳනවා කියලා. එතකොට ආනන්ද හාමුදුරු බුදුරජාණන් වහන්සේගෙන් ඒ අහගත්තු දස සංඥාවන් ටික තමයි අපි සාකච්ඡාවට භාජනය කළේ. එතකොට මේකෙදී සංඥාවක් කියලා කියන්නේ අපි දන්නවා සංඥා ස්කන්ධය පිළිබඳව හැඟීමක් අපි ළඟ තියෙනවා. හැඟීම අර්ථ කොට ඇති වර්ණ වශයෙන් හෝ හැඩතල වශයෙන් හෝ සටහන් වශයෙන් හඳුන්වන සංඥා මනසිකාරයක්. එහෙමත් නැත්නම් අපි ගත්තොත් භාවනාවකදී වගේ පඨවි සංඥාව, මෛත්‍රී සංඥාව ආදී සංඥා මනසිකාරයක් තමයි අපි භාවිත කරන්නේ, ප්‍රගුණ කරන්නේ. එතකොට මේ දස සංඥාවන්ගෙන් අපිට දකින්නට හම්බෙන පළවෙනි සංඥාව තමයි අනිත්‍ය සංඥාව, අනිත්‍ය කියන එක. සතමාචානන්ද අනිත්‍ය සංඥා ඉදානන්ද බික්ඛු අරඤ්‍යගතෝවා රුක්ඛමූලගතෝවා ශුඤ්ඤාගාරගතෝවා ඉතිපටි සංචික්ඛති රූපං අනිච්ඡං වේදනා අනිච්ඡා සංඥා අනිච්ඡා සංඛාරා අනිච්චා විඥානං අනිච්ඡන්ති ඉති මේසු පංචසුපාදානස්කන්ධේසු අනිච්ඡානුපස්සී විහෙරති අයං උච්චකාරණ්ඩ අනිච්ච සංඥා. අනිත්‍ය සංඥාව පිළිබඳව බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ශාසනයේ මහණතම විවේක නිස්සෘතව ඉඳගෙන රූපය අනිත්‍ය වශයෙන් දකිනවා, සංඥාව අනිත්‍ය වශයෙන් දකිනවා, සංඛාරය අනිත්‍ය වශයෙන් දකිනවා, විඥානය අනිත්‍ය වශයෙන් දකිනවා. මෙන්න මේ විදිහට පංච උපාදානස්කන්ධයේ අනිත්‍යානුපස්සීව වාසය කරනවා. මෙන්න මේකටයි අනිත්‍ය සංඥාව කියලා කියන්නේ කියන එක. ඉතින් මේ අනිත්‍ය සංඥාව පිළිබඳව හැම වෙලාවකදීම බුදුරජාණන් වහන්සේ දේශනා කරනකොට පංච උපාදානස්කන්ධේ මූලික කරගෙන අනිත්‍ය සංඥාවත්, ඒ වගේම අපිට හම්බෙන දෙවෙනි සංඥාව තමයි අනාත්ම සංඥාව. අනාත්ම සංඥාව දේශනා කරනකොට සලආයතන පැත්තෙන් අරගෙන චක්කු, රූප, ශෝත, ශබ්ද, ගාන, ගන්ධ, ජීවහා, රස, කාය, පොට්ටබ්බ, මනෝ, ධම්ම කියන මෙන්න මේ අධ්‍යාත්මික බාහිර ආයතන පරියායෙන් දේශනා කරනවා. අනාත්මී ගැන දේශනා කරනකොට අනිත්‍ය පංච උපාදානස්කන්ධයේම අනාත්ම සංඥාව ආයතන පරියායෙන් බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කළා. මොකද හැම වෙලාවකදීම අනිත්‍ය ප්‍රකට කරගන්නවා කියන තැන කෙනෙකුට පහසුම දේ තමයි ස්කන්ධයන්ගේ පැත්තෙන් අනිත්‍ය ප්‍රකට කරගන්න එක. ස්කන්ධයන්ගේ පැත්තෙන් අනිත්‍ය ප්‍රකට කරගන්නකොට හැම වෙලාවකදීම පංච උපාදානස්කන්ධයේ උදයක් වැයක් පිළිබඳව, සමුදය සහ වැය පිළිබඳව කතා කරනකොට උපාදානස්කන්ධයක් බවට පත් වෙන්නේ කොතනින්ද? නැතිනම් නව කර්ම සීමාව සහ විපාක සීමාව පිළිබඳව අපිට දැනුමක් ඇති කරගන්නට අවශ්‍ය වෙනවා. විපාකයේ නොදන්නා කම නිසා අපි ඇති කරගන්න නව කර්ම මට්ටමක් කියන එක. හැම වෙලාවකදීම විපාකයේ පිළිබඳව බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කරන තැන තමයි භූතේ කියන වචනයෙන් හැම වෙලාවකදීම තත්වාකාරයෙන් පවතින ධර්මතාවය අපි අපිට තේරෙන විදිහට ගත්තොත් කලින් අපි අහලා තියෙනවා චක්කංච පටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඥානං තින්නම් සංගති පස්සේ පස්සපච්චය වේදනා යං වේදේති සංජානාති යං සංජානාති තං විතක්කේති යං විතක්කේති තං පපංචේති. එතකොට මේ කාරණාව තුළ ඇසට රූපයක් ගැටිලා ඒ රූපය
නිසා හටගන්න ස්පර්ශය කියන ඵලයක් ස්පර්ශයෙන් හදන වේදනා සංඥා කියන දෙකත් වේදනා සංඥාව නිසා හදාගන්න චේතනාවක් ඊට පස්සේ එතන හදාගන්න මනෝ විඥාන ධාතු මට්ටම මනෝ විඥාන ධාතුවේ ඇත්ත නොදන්නා කම නිසා හදාගන්න පංච උපාදානස්කන්ධයකුත් තමයි අපිට පණවන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට මේකෙදි හැම වෙලාවකදීම අපේ ජීවිතය තුළින් අපි දකිනවා නම් අපේ ජීවිතය තුළ අසහමුවට පැමිණෙන්නේ අනාත්ම රූප සතහනක්මයි. අනාත්ම වර්ණ සතහනක් ඇති තැනක හිතට නැගෙන්නේ හිතට අරමුණු වෙන්නේ අනාත්ම රූප සංඥාවක්. ඇහැට හැම වෙලාවකදීම කොයිම වෙලාවකවත් වර්ණ සතහනෙන් තොර දෙයක්, පාටින් තොර දෙයක් ඇහෙන් දකින්න පුළුවන් කමක් නැත්තේ. ඇහැට ගැටෙනවා නම් ගැටෙන්නේ, ඇහැට පේනවා නම් පේන්නේ වර්ණ සතහනක්මයි. වර්ණ සතහන නිසා පෙනෙන හැඩතලයක් කියලා අපි කතා කරනවා නම් ඒකද වර්ණ සතහනේ ඇති පරික්ෂිප්ත බව නිසා පෙනෙන දෙයක්. එතකොට වර්ණ සතහනක් පෙනෙනවා කියලා කියනකොට වර්ණ සතහන පිළිබඳව රූපයක වර්ණ සතහනක් නොවන මට්ටමකිනුයි ඇහැට රූපයේ පතිත වීම නැතිනම් වර්ණ සතහන් මාත්‍රයේ පතිත වීම කියන දේ එන්නේ. නැත්නම් මෙතන වෙන් කරගන්න දිත්තේ දිත්ත මත්තන් කියන මාත්‍රයෙන් දැකීම මාත්‍රයක් පමණයි දර්ශන මාත්‍රයක් විතරයි කියන තැනින්. දැකීම මාත්‍රයක් විතරයි කියන තැන හැම වෙලාවකදීම විඤ්ඤාත මත්තන් දැනගැනීම මාත්‍රයක් පමණයි කියන තැනට කිසිම සම්බන්ධයක් මෙතනදී ඇත්තේ නැහැ. එතකොට එතනදී දකින්න තියෙන කාරණාව තමයි හැම වෙලාවකදීම දැකීම මාත්‍රයක් විතරයි කියන සිද්ධිය තුළ ඇහැ වැය වෙලා රූපේ වැය වෙලා ඇහැට ඕනෝන්ට වැය වෙන සිද්ධාන්තයක් තුළයි විඤ්ඤාත මත්තන් දැනගැනීම මාත්‍රයක් පමණයි කියන තැනක ඇතිවීමක් තියෙනවා. එතකොට කවදාවත් දිත්තය කියන එක නැතිනම් දැකපු සිද්ධිය දැනගන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. අද අපේ ජීවිතය තුළ අපේ පැත්තට හැරිලා බැලුවොත් අපිට දැකීමයි දැනගැනීමයි අතර කිසිම වෙනසක් නැත්තේ නැහැ. දැකීම සහ දැනගැනීම කියන කාරණා දෙකම අපිට හම්බෙන්නේ එකම ධර්මතාවයක් විදිහට, එකම වස්තුවක් විදිහට. දැන් උදාහරණයක් හැටියට මම කිව්වොත් අපි කන්දක් උඩට ගිහිල්ලා වටපිට බලනකොට දුර ඈත ඒ සමීපයේ තියෙන මේ දර්ශන තලයන් අපිට පේනවා. මේ පොදුවේ පෙනෙන මේ දර්ශන තලයන්ගේ එකක් ගානේ අපේ හැඳිනීමක් දැනගැනීමක් ඇත්තේ නැහැ. පොදුවේ පෙනෙන දර්ශන මාත්‍රයක් විතරයි පෙනෙන්නේ. මේ දර්ශන මාත්‍රයක් විතරක් පෙනෙන තැනක අපි පහළට දැක්කහම නැතිනම් ආපහු හැරිලා ගියපු වෙලාවක කෙනෙක් ඇහුවොත් ඔබ කඳු මුදුනට ගියාට පස්සේ දැක්කද අර ඈත පෙනෙන අර ගහේ අත්තක් මේ විදිහට නැමිලා තියෙනවා කියලා අහුවොත් ඇත්තටම ඒක අපි හිතපු සිද්ධියක් නොවුනොත් අපිට ඒ ගැන කතා කරන්න පුළුවන් කමක් නැහැ. අපිට කියන්න පුළුවන්කම තියෙන්නේ මම ඒක දැක්කේ නැහැ කියන සිද්ධියකින්. එතකොට මම ඒක දැක්කේ නැහැ කියලා කියන එක තුළ තියෙන කාරණාව ඒ වර්ණ සටහන Tamange ඇස් හමුවට ඇහැට පතිත නොවුන නිසා නෙමෙයි. ඒ වර්ණ සටහන ඒ විදිහටම ඇහැට පතිත වුණා. අපි දැකපු වටපිටාවේ ගස් තියනවා කියලා දැකපු පොදු සංඥාවක් තිබුණා නම් රූප සංඥාවක් තිබුණා නම්
ඒ වර්ණ සතහනේ පතිත වීමත් අර ගහේ ශාඛාවේ අත්‍ය ඇදෙන ධර්මතාවයේ පතිත වීමත් කියන මේ ඔක්කොම එක සමාන මට්ටමකින් ලැබුණේ. නමුත් අපිට එක පොදුවේ වර්ණ සතහන ලක්ෂණ එකක් වෙලා අර ශාඛාව කියන කාරණාව නැමිලා තියෙන එකක් බවට වෙනම පත් වෙලා තියෙන්නේ අපිට හම්බුනොත් පමණයි. නැතිනම් ඒ ගැන හිතුවොත් පමණයි. දිත්තේ දිත්තමත්තන් කියන කාරණාව දකින්න අර අපි සඳමුදුලින් ඉවත් වෙලා ගියාට පස්සේ අපි අර ශාඛාවේ නැමිලා ගියපු බව නොදැන සිටියත් අපේ ඇහැට පතිත වෙලා තිබුණා. අපිට දැනගන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. දැකීම මාත්‍රයක් පමණයි කියන තැන හැම වෙලාවකදීම අන්න ඒ වගේ මට්ටමකමයි අපිටපත් වෙන්නේ. අපි දැනගන්න සිද්ධිය තුළද අපි නොදැනගන්න සිද්ධිය තුළද පවතින ධර්මතාවය. උදාහරණයක් පැහැදිලි නැත්නම් මම ගොඩක් වෙලාවට අර ඉදිරිපසින් ඉන්න කෙනෙකුට පිළිබඳව පැහැදිලි කරන්නේ ඉඳගෙන ඉන්න ආසනයේම යම් පොඩි කොටසක් පෙන්නලා මම කියනවා මේ කොටස දැන් අපිට කාටත් දකින්න පුළුවන්කම තියෙනවා මේ පුංචි නැම්මක් පෙන්නලා මේ නැම්ම. නමුත් දැන් මම කියපු නිසා කාටත් මේක දකින්න පුළුවන් වෙයි. නමුත් මෙතනින් එළියට ගියාට පස්සේ මම අහනවා ඔයගොල්ලන්ට මේ ගැන වචනයක්වත් නොකිය ඉඳලා අර නැම්ම පුතුවේ ආසනයේ තිබුණු අර චූටි නැම්ම දැක්කද කියලා අහුවෝ. ඔයගොල්ලන්ට කියන්න වෙන්නේ නැම්ම දැක්කේ නැහැ. නැම්ම නොදැක්කේ ඔයගොල්ලෝ ඇහැට ඒ රූපේ පතිත නොවන නිසාද නැහැ. ඒ රූපය ඇහැට පතිත වුණා. හාමුදුරුවෝ බණ කියනවා කියන හාමුදුරුවෝ රූපේ තියෙන වර්ණ සතහන ඇහැට පතිත වුණා. අර නැම්මත් පතිත වුණා එක සමාන විදිහටම. නමුත් එක සමාන විදිහට පතිත වුණාට එක රූපයක් අපිට හාමුදුරුවෝ රූපයක් වෙලා අර නැම්ම කියන රූපය අපිට හඳුනා නොගත්ත අපි දන්නේ නැති රූපයක් වෙලා. නමුත් හාමුදුරුවෝ කියලා අපි කතා කරන තැන තිබුණ වර්ණ සතහන සහ අර ධර්මාසනේ නැතිනම් ඒ පුතුවේ තිබුණු ආසනයේ තිබුණු නැම්ම කියන එකයි දෙකම ඇහැට පතිත වීම තුල පත්ව තිබුණේ එකම මට්ටමේ එකම අවස්ථාවකයි තිබුණේ. එකම අවස්ථාවක තිබුණු මේ සිද්ධිය තුල හැම වෙලාවකදීම දැනගන්න දෙයට සාපේක්ෂවයි අපේ තීරණය වෙන්නේ. නැතිනම් දිත්තේ දිත්තමත්සන් කරන්නේ නැතුව දිත්තය විඤ්ඤාත කරන්න පුළුවන්කම තියෙනවා. පැහැදිලිව කිව්වොත් දකින්න දේ අපිට දැනගන්න පුළුවන්කම තියෙනවා. නමුත් දැකීම මාත්‍රයෙන් ඉවරයි කියන තැනකදී දකින්න දේ අපිට කිසිම කලක කිසිම ලෙසකින්වත් දැනගන්න පුළුවන්කමක් නැත්තේ නැහැ. අපිට දැනගන්න පුළුවන්කම තියෙන්නේ හිතන දේ සිතෙන් සිතක්ම දැනගත හැකි නිසා කවදාවත් දකින්න දේ දැනගන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. ඒකෙදී ඒ කාරණාව අපිට අවශ්‍ය වෙන්නේ මෙතනදී අනිත්‍ය සංඥාව ප්‍රකට කරගන්නකොට අනිත්‍ය ගැන අපි කතා කරනකොට සම්මුති වශයෙන් අපි ලෝකෙ තුල ලෞකික වශයෙන් අනිත්‍යයක් කතා කරනවා. ඒ තමයි පවතින රූපයේ අනිත්‍යයක් පිළිබඳව අපි කතා කරනවා නම් ඒ රූපයේ අනිත්‍ය නැතිනම් රූප කලාප සම්මර්ෂණයක් හෝ වේවා හටගත් රූපයේ වෙනස් වෙන බව විපරිණාම බව හෝ වේවා රූපයේ අනිත්‍ය ගැන කතා කරනකොට රූපයේ තුල පිහිටලා නම් අනිත්‍ය කතා කරන්නේ ඒ අනිත්‍ය හැම වෙලාවෙකම ලෞකික අනිත්‍යයක් විමුක්ති මුඛයක් බවට පත් වෙන අනිත්‍යයක් වෙලා නැහැ. මොකද ඒ අනිත්‍ය පිහිටා තියෙන්නේ හැම වෙලාවකදීම රූපයේ මත පිහිටපු අනිත්‍යයෙන් රූපයේ පිරිසිදු දකින්නවා කියන දේ सिद्ध කරන්න පුළුවන් කමක් නැති නිසා. ඒක නිසා අපිට විමුක්ති මුඛයක් වෙන අනිත්‍ය නිවනට දොරටුවක් වෙන අනිත්‍ය ගැන කතා කරනකොට හැම වෙලාවකදීම ඒකෙන් ගෙනල්ලා දෙන අර්ථය තමයි රූපේ හැම වෙන තැන තියෙන ඇත්ත පෙන්වන එක. රූපේ තියෙන පරිත්‍යාර්ථය
රූපයේ ඇති පෙර නොතිබීම හටගෙන එතනම ඉතුරු නැතිව නිරුද්ධ වෙන ධර්මතාවයක් වෙන්නන එක. හැම වෙලාවකදීම ඇසට රූපයක් ගැටෙනකොට ප්‍රසාද රූපය වැය වෙලා වර්ණ සතහන පතිත කරගන්න එකට වර්ණ සතහන වැය වෙලා ප්‍රසාදයේ මතට පතිත වෙන එකට මේ ඕනෝන්ට වැය වුණු එකිනෙකාට වැය වෙලා අවසාන වුණ අනිත්‍ය වුණ ධර්මතාවයක් ඇති තැනක තමයි අපිට දැනගන්න පුළුවන්කම තියෙන්නේ අනාත්ම රූප සංඥාවක්මයි හිතට දෙන්නේ. ඇහැට ගැටුණ දේ පිළිබඳව දැනුමකුයි හිතට හැම වෙලාවකදීම ලබලා දෙන්නේ. හිතින් හිතන්නේ හිතින් දැනගන්නේ ඒ කාරණාවමයි. දැන් දැනගැනීම දැනගත්ත දේට හිතනවා හිතන දේ දැනගන්නවා කියලා කාරණා තුනක් තියෙනවා මේකෙදි. දැනගත්ත දේ හිතනවා හිතන දේ දැනගන්නවා කියලා කාරණාවක්. ඒ කියන්නේ හැම වෙලාවකදීම අනාත්ම වර්ණ සතහනක් ඇසුමට එනකොට මේ වර්ණ සතහන ආරම්භය යම් විචක්ක ਵਿਚාරයක් තියෙනවා නම් අනාත්ම රූප සංඥාවන් ඇසුමට ගෙනල්ලා පවරන බවක් තියෙනවා නම් මේක විපාකයේ ලක්ෂණය. හැම වෙලාවකදීම එතන නව කර්ම සකස් වෙලා නැහැ. එතන යම් සංඛාරයක් තියෙනවා නම් ඒ සංඛාරයේද විපාක කෘත්‍යම සිද්ධ කරපු දෙයක් මිසක නව කර්ම සකස් කිරීමක් එතනදී සිද්ධ කරලා නැහැ. එතකොට විඥාණයෙන් දැනගන්නේ මනෝ විඥාණය තුළ දැනගන්නේ හිතට ගෙනල්ලා දෙන්න අර අනාත්ම රූප සංඥාවමයි දැනගන්න පුළුවන් කමක් තියෙනවා. කෙලෙස් යෙදිලා නැහැ මෙතන පිරිසිදු විපාක අවස්ථාව. දැන් දැනගත්ත දෙයක හිතනවා. මනෝවිඥානයේ තුල දැනගත්ත අනාත්ම වර්ණ සතහනක් ඇති තැනක් ගැන. දැන් දැනගත්ත දෙයක හිතනවා මේ විදිහේ සතහනක්. මේ විදිහේ හැඩතලයක්. මොකේද තියෙන්නේ මොන විදිහේ දෙයක්ද ආශ්‍රය මගින් අරමුණු කර ප්‍රපංච සංඥාවන් යොදවමින් සංහා මාන දික්ටි වශයෙන් දැන් මේ කෙලෙස් ටික ඔක්කොම යොදවලා මෙනෙහි කරනවා මේ විදිහේ හැඩතලයක් මේ විදිහේ වර්ණ සටහනක් ඇති රූපය මොකද්ද? එතකොට හිතින් ගෙනල්ලා දෙන යන්තා සංඛාරයක් ගෙනල්ලා දෙනවා නම් මේ සංඛාරයේ නව කර්මයිද? මේ හදන මේ සංඛාර නිමිත්තම හැම වෙලාවකදීම කර්මයි. එතකොට මනෝ විඥානයේ තුලයි මේ පංච උපාදානස්කන්ධය සකස් කර ගැනීම වෙන්නේ. ඒක දැන් මෙයා දැනගත්ත දේ ගැන හිතනවා. දැනගත්ත දේ ගැන හිතන්නේ දැනගත්ත විදිහ ගැන නෙමෙයි. දැනගත්ත දේ අරබය Taman තුල තියෙන දර්ශනයයි හැම වෙලාවකදීම හිතන්නේ. දැන ගැනීම පිළිබඳව හිතනවා නෙමෙයි. දැනගත්ත දේ අරබය තමන් තුළ තියෙන ආශ්‍රව මට්ටම නැතිනම් තමන් තුළ තියෙන කෙලෙස් ටික රැස් කරගෙන තියෙන ආයෝහන ලක්ෂණයෙන් දැන් බලනවා. ආයෝහන ලක්ෂණයෙන් රැස් කරගෙන තිබුණ මේ ලක්ෂණයෙන් බලනකොට දැනගත්ත දෙයට හිතනවා දැන් හිතන දේ දැනගන්න පුළුවන්කම තියෙනවා. දැන් එයා දැනගත්ත දේ නෙමෙයි දෙවෙනි පාර දැනගත්තේ දැනගත්ත දෙයට හිතපු දේ දැනගත්තේ අනාත්ම වර්ණ සතහනක් ඇති තැනක ආපු අනාත්ම රූප සංඥාවක් පිළිබඳව. අනාත්ම රූප සංඥාවක් දැනගත්ත තැනක දැනගත්ත දෙයට හිතුවා ආත්ම සංඥාවක් හැටියට තමන් පුද්ගල වශයෙන් තමන්ගේ පැත්තෙන් සහ බාහිර පුද්ගල භාවය පිහිටා සිටින විදිහට නැතිනම් කාම භව මට්ටමින් ඇති හැටියට රූපේ එළිය තියෙන දෙයක් හැටියට මෙනෙහි කළා. මෙනෙහි කළ නිසා එයාට දැන් මෙනෙහි කිරීම අනුව දැනගන්න පුළුවන් උනේ අර මෙනෙහි කිරීමට හේතු වුණ රූපේ එළියේ පවතින දෙයක් හැටියටයි. එතකොට මේ කෙනාට නැතිනම් අපිට පෙනුනේ නැහැ කොයි වෙලාවකවත්
ඇහැ රූප දෙක වැය වෙලයි අනාත්ම රූප සංඥාවක් නැතිනම් ස්පර්ශය කියන තැන හැදුවේ ඇහැ රූප චක්කු විඥාන තුන් දෙනාගේ වැයවීම නිසායි. මේ තුන් දෙනා වැය වුණා කියන සිද්ධිය තුළ මේක ඉතුරු නැතුවම නැති වෙලා ඉතුරු නැතුවම අනිත්‍ය වෙන තැනකයි මේ අනාත්ම රූප සංඥාව සමුවට ආවේ. එතකොට දැන් මේ ස්පර්ශය කියන තැන කතා කරනකොට ස්පර්ශ ප්‍රත්‍යයෙන් හැදෙන වේදනා සංඥාවන් කියන මේ නාම ධර්මතා ටික ගැන කතා කරනකොට කොයි වෙලාවකවත් රූපය ගැන කතා කරන්න බෑ. මොකද මේ ස්පර්ශය කියන ඵලය ඇති කරන්න රූපය ඉතුරු නැතිවම වැය වෙලා රූපය අනිත්‍ය වෙලා රූපේ වැය වෙලා ගිහිල්ලා ඉවරයි. මම ඔකෙදි කියන්නේ උදාහරණයක් හැටියට අපිට කොයි වෙලාවකවත් අපි හිතගෙන ඉන්න තැන අපිට බලන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. හිතගෙන ඉන්න තැන බලන්න ගියොත් අපිට පුළුවන් හිතගෙන ඉන්න තැනින් පොඩ්ඩක් පැත්තකට ගිහිල්ලා අයින් වෙලා පෙන්නන්න. හැබැයි ඒ හිතගෙන හිටපු තැන මිසක හිතගෙන ඉන්න තැන නෙමෙයි. ඒ වගේ ඇහැ රූප චක්කු විඥාන කියන මේ සිද්ධිය කිසිම දවසක අපිට දකින්න පුළුවන් දැනගන්න පුළුවන් සිද්ධියක් නෙමෙයි. මොකද මේක වැය වෙලාමයි නාම ධර්මතා ටිකක් ඇති කරන්නේ. ඒක නිසා කවදාවත් මේ සිද්ධිය දැනගන්න පුළුවන් කමක් නැහැ. දැනගන්නවා නම් නුවණකින්ම දැනගන්නවා මිසක කවදාවත් දැනගන්න පුළුවන් කමක් නැත්තේ. හිතගෙන ඉන්න තැන දකින්න වෙන්නේ නුවණින් මිසක මතකින් නම් දකින්න වෙන්නේ නැහැ කවදාවත් හිතගෙන ඉන්න තැන. මොකද ඒක අපිට හිත ගන්න වැය වෙලා ඉවර නිසා. එතකොට මේ කාරණේ තුල හොඳට දකින්න අපි හැම වෙලාවකදීම රූපය ඉතුරු නැතුව අනිත්‍ය වුණ තැනක රූපය ඉතුරු නැතුව ගෙවිලා ඉවර වුණු තැනක හිතට හදා ගන්නවා විපල්ලාස සංඥාවක් පෙරළුණු සංඥාවක් අනිත්‍ය තැන නිට්ටයයි කියන විපල්ලාස සංඥාව එළඹ සිටිනවා මනෝ විඥානයේ තුල. රූපය අනිත්‍ය බව නොදන්නා කම නිසා අනිත්‍ය වුණ රූපේ වැය වෙලා මේ සිද්ධාන්තය ගෙනල්ලා දුන්නා කියන මේ සිද්ධිය නොදන්නා කම නිසා මනෝ විඥානයේ තුල හිතන දේ දැනගත්ත අපිට හැම වෙලාවකදීම ගෙනල්ලා දුන්නේ අපි ළඟ තිබුණ කාරණා ටිකයි අපි හිතුවේ හිතපු දේ දැනගත්තේ. හිතුවේ රූපයේ ඇති හැටියට රූපයේ හිතපු අපිට රූපයේ ඇත්ත තියෙනවා කියන සිද්ධිය නම් දැනගන්න පුළුවන්කම තිබුණේ. එතකොට මේ දැන ගැනීම අනුව රූපයේ තියෙනවා කියලා තීරණය කරන එක ප්‍රඥා දෝෂර කාරණයක් නෙමෙයි. අපි ගත්තොත් අහසේ රැට කරු පායලා තියෙනවා. සමහර තාරකා එළි අපිට පේනකොට ආලෝක වර්ෂණ බිලියන ගාණක් දුර ඉඳලා එන මේ තරු එළියක් අපිට පේනකොට මේ ඇතම් තරු තාරකාවන් විනාශ වෙලා ගිහිල්ලා ඉවරයි. නමුත් තරු එළිය අපිට පේනකොට මේ තරු එළිය දිහා බලලා තරු එළිය දිහා බලාගෙන අපි තීරණය කළේ තාරකාව එහි තියෙනවා කියලා ඒක බුද්ධි ගෝචර ක්‍රියාවක් නෙමෙයි ප්‍රඥා සම්පන්න ක්‍රියාවක් නෙමෙයි. මොකද ඒ තරු එළියෙන් තීරණය කරන්න බෑ එතන තරුව තියෙනවා කියන එක. ඒ තරුව මේ වෙනකොට ඉතුරු නැතුවම නැති වෙලා තියෙන්න පුළුවන්කම තියෙන නිසා. ඒ වගේ නාම ධර්මතා ටිකක් බලාගෙන අනිත්‍ය වෙන රූපය නිට්ටයයි කියලා ගන්න එක ප්‍රඥා සම්පන්න තීරණයක් වෙන්නේ නැහැ. ඒක නිසා අපිට සිද්ධ වෙනවා මේ කාරණාව සම්පූර්ණම අනිත් පැත්තට බලන්න. රූපයේ අනිත්‍යතාව ප්‍රකට කරගන්නවා කියනකොට රූපං අනිච්ඡං වේදනා අනිච්චා සංඥා අනිච්චා සංඛාරා අනිච්චා විඥානං අනිච්ඡන්ති කියලා කියනකොට අපිට දැන් මම දක්වලා බෙදලා පෙන්නපු ඒ කාරණාවේ නව කර්ම සහ විපාක සහ නව කර්ම කියලා පෙන්නපු ටිකේදී නව කර්ම සකස් කරගන්න තැනට අපිට සිද්ධ වෙනවා අනිත්‍ය සංඥාවේ ගෙනල්ලා දෙන මේ අනිත්‍ය කියන ධර්මතාවය බහලා. අපිට ආපස්සට ආපු අරමුණේ මුලට යන්න සිද්ධ වෙනවා. මේ විදිහේ දැනගැනීමක් ඇති කරන්න හේතු උනේ
අනාත්ම වූ රූප සංඥාවකට හිතීමයි. රූප සංඥාවට හේතුනේ අනාත්ම වූ සංඥා චේතන නැතිනම් වේදනා සංඥා දෙකක් ඇති තැනකයි. වේදනා සංඥා දෙකට හේතුනේ ස්පර්ශයක් ඇති තැනකයි. ස්පර්ශය කියන තැන හැම වෙලාවෙම තින්නම් සංගති පස්සේ තුන් දෙනෙක්ගේ එකතු නිසා හදපු ප්‍රතිඵලයක්. ස්පර්ශයේ නොයිස් මට්ටමකින් අපිට හැම වෙලාවකදීම රූපය කියන තැන මඤ්ඤණාවක්මයි. රූපය කියන තැන චේතනාවක් විසින්ම පිළියෙල කරපු දෙයක් හැටියට හම්බෙන්න ඕනේ. ඒ හම්බෙනකොට අපිට හැම වෙලාවකදීම රූපය බොහොම ලඝු අර්ථයකින්, කෙටි අර්ථයකින්, පරිත්‍යාර්ථයකින් හසු වෙලා දිත්තේ දිත්තමත්තන් කියන තැන රූපය කියන තැනින් සාක්ෂාත් වෙලා. ඊට පස්සේ නාම ධර්මතා ටිකේ නිරෝධය නැතිනම් අනිත්‍ය විඤ්ඤාතේ විඤ්ඤාත මත්තන් කියන තැන හැම වෙලාවකදීම ඒ තර සිද්ධ වෙන අනිත්‍ය සාක්ෂාත් කරලා. දැන් අන්න ඔය විදිහට බලනකොට පංච උපාදානස්කන්ධය කියන එකේ නිරෝධය අපිට සාක්ෂාත් කරන්න පුළුවන්කම ලැබිලා. එතකොට එයාට රෝග තුල නුවණක් තියෙනවා මේ විදිහට නොදැක්කොත් පංච උපාදානස්කන්ධයේ හට ගැනීම රූපය හදලා මේ විදිහට ගෙනල්ලා දෙනවා. ඒ වගේම මේක මේ විදිහට නොවුනොත් මෙතන තියෙන ඇත්ත කාරණා ටික මේකයි නේද? එහෙම වුණොත් පංච උපාදානස්කන්ධයේ නොහට ගැනීමක් වෙනව නේද කියලා එයාට එළඹ සිටි නුවණක් පවතිනවා අනිත්‍ය සංඥාව වැඩි වීම තුළ. එතකොට අනිත්‍ය සංඥාව කියන එක අපි ඉතාමත් සුසියෙන් පැහැදිලි කිරීමක් කළේ. අනිත්‍ය කියන එක අපිට හසු වෙන්න ඕනේ භෞතික වස්තුවක රූපයක අනිත්‍යයකට වඩා සතර මහා ධාතුවේ මට්ටම කියන මට්ටමට වඩා හැම වෙලාවකදීම සබ්බේ ධම්මා මනෝවිඤ්ඤාණ ධාතිය විඤ්ඤාය සියලුම ධර්මතාවය මනෝවිඤ්ඤාණ ධාතියෙන් විඤ්ඤාය වෙනවා. එතකොට මනෝවිඤ්ඤාණ ධාතුවට විඤ්ඤාය වෙන්න හේතු වෙන රූපයේ අනිත්‍ය කියන තැනින්ම අපිට මේක සාක්ෂාත් වෙලා තියෙන්නට ඕනේ. ඊට පස්සේ රූපය අනාත්ම වූ අනිත්‍ය රූපය ඇති තැනක නාම ධර්මතා ටිකේ ස්පර්ශ ප්‍රත්‍යයෙන් හදපු වේදනා සංඥා චේතනා විඥාන කියන මේ ටිකේ අනිත්‍යයි ඒකන සාක්ෂාත් වෙලා තියෙන්නේ. යම් කිසි මේ අනිත්‍යානුදර්ශී ඥානයක් තියෙනවා නම් අනිත්‍ය ගෙනල්ලා එන්නන ඥානයක් තියෙනවා නම් මෙන්න මේක විමුක්තිමුඛයක් නිවනට දොරටුවක් ඒකාන්ත වශයෙන්ම නිවන ගෙනල්ලා දෙන දෙයක්. එතකොට මෙන්න මේක තමයි අනිත්‍ය සංඥාව කියලා බුදුරජාණන් වහන්සේ අපිට පෙන්වනවා. ඊට පස්සේ අපි ගත්තොත් අනත්ත් සංඥාව පිළිබඳව මේ ශාසනයේ භික්ෂුව ඇහැ අනාත්මයි, රූපය අනාත්මයි, කන අනාත්මයි, ශබ්දය අනාත්මයි, නාසය ගන්ධය අනාත්මයි, දිව රස අනාත්මයි, කය පොට්ටබ්බය අනාත්මයි, මනස ධම්මායතනය අනාත්මයි කියලා මේ ආධ්‍යාත්මික බාහිර ආයතනයන්ගේ අනාත්මය අනුව දකිමින් වාසය කරනවා. මෙන්න මේකයි අනත්ත් සංඥාව කියලා කියනවා. එතකොට මේ අනත්ත් සංඥාව පිළිබඳව අපි ටිකක් කතා කරනකොට මම කිව්වා අනිත්‍ය සංඥාව පෙන්වන්නේ පංච උපාදානස්කන්ධ පරියායෙන්, අනත්ත් සංඥාව පෙන්වන්නේ අපිට හැම වෙලාවකදීම ආයතන පරියායෙන් කියලා. ආයතන පරියායෙන් අපිට අනත්ත් සංඥාව පෙන්වනකොට හැම වෙලාවකදීම අපිට ආයතන ගැන තේරුම් ගන්න තියෙන වැදගත්ම ප්‍රදේශය තමයි කෙනෙක් බලනවා නම් ධම්මසංගණිත් ප්‍රකරණේ රූපකාණ්ඩේන තත්තකතමං රූපං උපාදා කියන කොටස සහ නෝඋපාදා කියන කොටස තුල හැම වෙලාවකම උපාදා රූප ටික නෝඋපාදා රූප ටික සහ විස්තර කරනකොට නැතිනම් ඒක විදේන රූප සංගහෝ කියන රූපේ එක ආකාරයකින් විස්තර කරන කොටස ඉවර කළා ද්විදේන රූප සංගහෝ කියන දෙආකාරයකින් රූපේ බෙදලා දක්වන එකේ පළවෙනි මාතිකා දුක මාතිකාව තමයි තත්තගතමං රූපං උපාදා කියන
තත්කතමං රූපං නෝඋපාදා කියන මෙන්න මේ කොටස. එතකොට මේකෙදි උපාදා රූපය කියන්නේ මොකද්ද කියලා විස්තර කරනකොට සතර මහා ධාතු නොවන සතර මහා ධාතු නිසා පවතින රූපය කියලා තන විස්තර කරනකොට හැම වෙලාවකදීම මෙන්න මේ ආධ්‍යාත්මික සහ බාහිර ආයතනයන් පිළිබඳව විස්තර කරනවා. බාහිර ආයතනයන්ගෙන් පොට්ටබ්බ ආයතනෙ නැතුව අනිත් ආයතන ටික විස්තර කරනවා. ඊට පස්සේ මේ පෙන්වන රූපය විදර්ශනා කළ යුත්තේ කෙසේද කියන එක පිළිබඳව හැම වෙලාවකදීම බලා ගන්නකොට පටිසම්භිදා මග්ග ප්‍රකරණයේ එන වස්තුනානත්ත්‍ය ඥානය සහ ගෝචරනානත්ත්‍ය ඥානය ඔස්සෙනි ඥානය සහ 16 වෙනි ඥානය තුල අපිට පුළුවන්කම තියෙනවා මේ ධර්මතාවයන් විදර්ශනා කරන්නේ කොහොමද කියන එක පිළිබඳව නුවණක් ඇති කර ගන්න. එතකොට අපිට ආයතන පරියාය පිළිබඳව සාකච්ඡා කරනකොට නැතිනම් අනාත්මය ප්‍රකට කරගන්න තැන ගැන කතා කරනකොට මම ධම්ම සංගණිත්වකරණේ එන රූපකාණ්ඩයේ ඊට අදාළ කොටස ටිකක් යොදා ගන්නම්. මොකද්ද චක්කායතනෙ කියලා කියන්නේ කියලා විස්තර කරනකොට හැම වෙලාවකදීම ආකාර හතරකින් පෙන්නනවා අපිට. ඒ කියන්නේ න්‍යාය හතරක් යටතේ පෙන්නනවා. එකක් තමයි යම්හි චක්කුන්හි අනිදර්ශනම්හි සප්පටිගම්හි රූපං අනිදර්ශනං සප්පටිගම් පටිහඤ්ඤතිවා පටිහඤ්ඤීවා පටිහඤ්ඤතිවා පටිහඤ්ඤිස්සතිවා පටිහඤ්ඤේවා. ඒ කියන්නේ යම් අනිදර්ශන සප්පටිග ඇතෙහි රූපය ගැටෙනවා නම් තේරෙන විදිහට ගත්තොත් ඇතෙහි රූපය ගැටෙනවා. ඇහි රූපය ගැටෙනවා. ඊළඟට කියනවා දෙවෙනි කාරණාව ඇස රූපයෙහි ගැටෙනවා. ඇසෙහි රූපය ගැටෙනවා. ඇස රූපයෙහි ගැටෙනවා. එතකොට කාරණා දෙකයි. ඊට පස්සේ අනිත් කාරණාව තුන්වෙනි කාරණාව හැම වෙලාවකදීම යං චක්කුන් නිසාය රූපං ආරම්භ චක්කු සංපස්සෝ උපජ්ජිවා උපජ්ජතිවා උපජ්ජිස්සතිවා චක්කුව ආරම්භය නැතිනම් නිසා රූපය ආරම්භය කියන තැනකින් පෙන්නනවා. මෙන්න මේ තුන් ආකාර තුන් න්‍යාය යටතේ ආයතනය හැම වෙලාවකදීම විස්තර කරනවා මේ ආයතන ටික. මේකෙදි බොහොම වැදගත් අර්ථයක් මතුවෙනවා. අපි ගත්තොත් ගෝචර ආයතනයත් එක්ක ගත්තොත් එහෙම එක ළඟින් කියලා අපි කතා කළොත් දැන් අපි ඔය කිව්වේ ඇහැ ගැන කියනකොටම අපි එතනටම රූපය අරගෙන කතා කළොත් රූපය ගැන කියනකොටත් රූපය ගැන කියන්නේ රූපායතනය මොකක්ද කියලා හැම වෙලාවකදීම යම් රූපා සනිදර්ශන සප්පටිගං චක්කුණා අනිදර්ශනේන සප්පටිගේන පස්සීවා ඇහෙන් රූපය දකිනවා නම් නැතිනම් රූපයේහි ඇස ගැටෙනවා නම් කියලා මේ විදිහට අන්‍යමඤ්ඤව තමයි මේ කාරණාව යම්හි රූපන්නේ සනිදර්ශනමේ සප්පටින්නේ චක්කුං අනිදර්ශන සප්පටිගම් පටිහඤ්ඤේවා රූපයේහි ඇස ගැටෙනවා ඇසෙහි රූපය ගැටෙනවා කියලා මේ අන්‍යමඤ්ඤව එකිනෙකාට පෙන්වන කාරණාව තුළ මතු කරගන්න අර්ථය තමයි මතුවෙන අර්ථය තමයි හැම වෙලාවකදීම රූපය කියලා කියන තැන ඇස ඇති කල්හිමයි රූපය කියලා කතා කරන්න පුළුවන්කම තියෙන්නේ. රූපය ඇති කල්හිමයි ඇස කියලා කතා කරන්න තියෙන්නේ. ඒකෙදි හැම වෙලාවකදීම කියන බොහොම වැදගත් කාරණාවක්, බොහොම වැදගත් දර්ශනයක්. මේ අනාත්ම දර්ශනයව පදනම් වෙලා තියෙන්නේ අන්නෝයි කියන කාරණාව මත. අනාත්ම දර්ශනයේ පදනම් වුණේ ওই කාරණාව මත කියලා කිව්වේ හැම වෙලාවකදීම අපිට තියෙන්නේ ආත්ම දර්ශනය. අනාත්මය දැනගෙන හිටියද අනාත්මය ගැන දැනට සත්‍ය ඥාන වශයෙන් අපි මේක ඇත්ත තමයි කියලා හිතාගෙන හිටියත්
දැනට අපිට තියෙන්නේ ආත්ම සංකල්පය. ඒක කොහොමද? අපි බලන්න කලින් රූපේ එතන තිබුණා. ඒ වගේම බැලුවට පස්සෙත් රූපේ එතන තියෙනවා. ඒ වගේම අපි ලෝකෙ තියෙනකොට තිබුණ ලෝකෙ ඉපදුනා, ලෝකෙ තියෙන ලෝකෙ අපි ජීවත් වෙනවා. ලෝකෙ තියෙද්දි අපිට ලෝකෙ අතහැරලා මැරලා යන්න වෙනවා. ඔන්න ඔය කියන පොදු ධර්මතාව ටික තමයි අපිට ලෝකය ගැන තියෙන නිම්ම. ඒකම තමයි ආත්ම සංකල්පය සත්‍යයේ පුද්ගලයේ පනවන්න හේතු වෙන සංකල්පය වෙන්නේ. මොකද හැම වෙලේම තියෙන බවට අස්තිත්වයකට ගියපු අසයි කියන අන්තයකට ගියපු දෙයක් වෙන නිසා. නමුත් බුදුරජාණන් වහන්සේ කොයි වෙලාවකවත් අපිට දෙන්නේ නැහැ. උපදින්න කලින් ලෝකෙ තිබුණ ලෝකේ අපි තිබුණ ලෝකේ ජීවත් වෙන්නේ ලෝකෙ තියෙනකොට අපි ලෝකෙන් අයින් වෙනවා කියන කාරණාවක් වෙන්නේ නැහැ. අපි කවුරුත් අහලා තියෙනවා, අපි කවුරුත් දන්නවා ආයතන ටික ඇතිකල්ලි ලෝකේ හට ගන්නවා, ආයතන ටික නිරෝධයෙන් ලෝක නිරෝධය වෙනවා. නැතිනම් බබයක් තරම් වූ ශරීරයේ තුලම ලෝකයක්, ලෝක සමුදයක්, ලෝක නිරෝධයක්, ලෝක නිරෝධ ග්‍රාමී ප්‍රතිපදාවක් පනවමු කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනකොට අපිට හැම වෙලාවකදීම ලෝකය හම්බෙලා තියෙන්නේ ආයතන ටික තුල. ආයතන ටික තුල ලෝකය හම්බෙනකොට අපේ දර්ශනයෙන් බැහැර ජීවත් වෙන සිද්ධිය වෙනම එකක්, මේ ධහම වෙනම එකක් වෙලා තියෙන්න බෑ. අපිට ලෝකෙ නැත්තේ සත්‍ය නැතිනම් අපිට ලෝකෙ හම්බෙන්නේ මේ වගේ තැනක පිටුකලා නේද කියන මේ අර්ථයම අපිට හැම වෙලාවකදී මෙතනදි ප්‍රකට වෙලා තියෙනවා. ඒ ප්‍රකට වෙනවා කියලා මම මතක් කළේ හැම වෙලාවකදීම අනාත්ම සංකල්පය, අනාත්ම සංඥාව වැඩෙනකොට මේ ඇහැ කියන තැන එකිනෙකට වැය වුණු සිද්ධිය තුල ඒ අවස්ථාවක හදාගත්තා කියන කාරණාවයි අපිට අවශ්‍ය වෙන්නේ. ඒකෙදි වැදගත්ම දේ මොකද වස්තුනාන ඥානය දිහා අපිට බලන්න මේක විදර්ශනාවතෙන් දකින්නේ කොහොමද කියන එක ගැන කියලා වස්තුනානත්තේ ඥානයේදී ඇහැ ව්‍යවස්ථාපනය කරගන්නේ කොහොමද කියලා අහලා ඇහැ ආධ්‍යාත්මිකයි කියලා ව්‍යවස්ථාපනය කරගන්නේ කියලා ආධ්‍යාත්මික ඇහැ ව්‍යවස්ථාපනය කරගන්නේ කොහොමද කියලා අපහු නැවත දෙන්න තියෙනවා. ඇහැ අවිද්‍යාවෙන්, තණ්හාවෙන්, කර්මයෙන්, ආහාරයෙන් හදපු දෙයක් කියලා ව්‍යවස්ථාපනය කරගන්න. ඒ වගේම ඇහැ චතුර්ණම් මහා භූතානම් උපාදායාති වවත්තේති. ඇහැ සතර මහා ධාතුව නිසා පවතින දෙයක් කියලා ව්‍යවස්ථාපනය කරගන්න. ඒ වගේම ඇහැ උපන්න දෙයක් කියලා ව්‍යවස්ථාපනය කරගන්න. ඒ වගේම චක්කුන් සමුදාගතන් කියවත්තේති. මේක සමුදාගත වූවක් නැතිනම් සම්භූත දෙයක් කියලා මේක හොඳට ව්‍යවස්ථාපනය කරගන්න. ඊට පස්සේ අහුත්වා සම්භූතං හුත්වා නභවිස්සති වවත්තේති. පෙර නොතිවීම හටගෙන ඉතුරු නැතුවම නැති වෙන දෙයක් කියලා ව්‍යවස්ථාපනය කරගන්න. එතකොට අද්දුහං අසස්සතං විපරිණාම ධර්මස්ති වාස්තේති. අද්දුහ අසස්සතේක විපරිණාම ධර්මයක් කියලා ව්‍යවස්ථාපනය කරගන්න කියලා කියනකොට මේක වැදගත්ම කාරණේ තමයි චක්කුන් අහුත්වා සම්භූතං උත්සාන භවිස්සති වවත්තේති. පෙර නොතිවීම හටගෙන ඉතුරු නැතුවම නැති වෙනවා කියලා ව්‍යවස්ථාපනය කරගන්න. රූපේ ව්‍යවස්ථාපනය කරන්නේ කොහොමද කියලා ඊට 16 වෙනි ඥානයේදී ගෝචරණානත් ඥානයේදී පැහැදිලි කරනකොට මෙතනින්ම කියලා ගන්න රූපයක් හොඳට අරගෙන බලන්න මේ දෙක එක ළඟින් එක පිටුවේ තියාගෙන ගෝචරණානත් ඥානයේදී ගෝචරයේ ගැන ව්‍යවස්ථාපනය කරනකොට ඒකටත් කියනවා අහුත්වා සම්භූතං හුත්වාන භවිස්සති. පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුව නිරුද්ධ වුණා. එතකොට පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතිව නිරුද්ධ වුණා කියලා කියනකොට ඇහත් පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතිව නිරුද්ධ වුණා, රූපයත් පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතිව නිරුද්ධ වුණා කියන මේ කාරණා තුළ මේ කාරණා දෙක කිව්වා.
ඊට පස්සේ ධම්මසංගණී විස්තර කරනකොට මම කලින් මතක් කළා ඇහැ ඇතිකල්ලි රූපේ තියෙනවා රූපය ඇතිකල්ලි ඇහැ තියෙනවා ඕනෝන්ට වැයුණු සිද්ධියක් තුලයි කියන එක. එතකොට දැන් රූපය කියන එක හැම වෙලාවකදීම පනවන්න වෙන්නේ මේ අවස්ථාවේ උපදේගෙන බලන අර්ථයකින්. කොයි වෙලාවකවත් අපිට කලින් දැකපු රූපය නැවත දකින්න බැහැ. ඒකද වරදවා ගන්න එපා. කලින් දැකපු රූපය නැවත දකින්න බැහැ කියන කාරණාව තුළ වරදවා ගන්න එපා. මේ කිව්වේ රූප ඇත්ත තමයි රූප කලාප පැත්තෙන් විවිධ යෑමක් ගැන කියලා මේ කලින් දැකපු රූපය දකින්න බැහැ කියන තැනකින් ගන්න එපා. ඒ අර්ථයෙන් නෙමෙයි මම මේ කතා කරන්නේ. රූපය කියන තැන අපිට හම් වෙන නාම ධර්මතා ටිකත් එක්ක එකතු කරලා දිත්තේ දිත්තමත්සන් කියන එක නැතුව විඤ්ඤාතේ විඤ්ඤාතමත්සන් කියන එකත් නැතුව දැක්ක දේ දැනගන්නවා කියන මේ කාරණාව තුළ ඉරවුණු මානසික මට්ටමක් තියෙන අපිට හැම වෙලාවකම රූපය අනිත්‍ය ගැන කතා කරන්න වෙන්නේ මේ නාම රූප කියන දෙක පරිච්ඡේද වශයෙන් වෙන් කරගන්න තනිකුනේ කියන කාරණාව පැහැදිලිව ගැඹුරු වැඩිද දන්නේ මම හිතනවා ටිකක් හරි පැහැදිලි වෙන්නේ නැති කියලා පැහැදිලි තැනක් තිබුණත් අපි නැවත සාකච්ඡා කරමු ඒ ටික. එතකොට මෙන්න මේ අනාත්ම සංදර්භය නැතිනම් අනාත්ම කාරණාව හැම වෙලාවකම ආධ්‍යාත්මික සහ බාහිර ආයතන ටික තුලින් දකින්න කියලා කිව්වේ දැන් රූපයේ අනිත්‍ය සාක්ෂාත් කරන්නේ කිව්ව ස්කන්ධ පැත්තෙන් අරගෙන අනාත්මය සාක්ෂාත් කරන්නේ කිව්වා මෙතනින් අරගෙන මොකද මේ ආයතන ටික පෙන්නකොට මේ ආයතනේ ඇහැ පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුව නිරුද්ධයි. ඇහැ ඇතිකල්ලි රූපය ඒ සමගමයි උපදින්නේ. ඇහැ නැති වෙනකොටම රූපේ නැති වෙනවා. රූපය ඇතිකල්ලිම ඇහි හට ගැනීමත් ඇහැ නැතිකල්ලිම රූපේ හට ගැනීමත් වෙනවා. දැන් ඇහෙන් තොරව වර්ණ රූපය ගැන වර්ණ රූපයෙන් තොර ඇහක් ගැන අපිට සාකච්ඡා කරන්න පුළුවන් කමක් නැත්තේ කිසිම වෙලාවක. ඇහෙන් තොර වර්ණ රූපයක් වර්ණ රූපයෙන් තොර ඇහෙන් ගැන කිසිම වෙලාවක අපිට කතා කරන්න පුළුවන් කමක් නැහැ. ඊට පස්සේ මේ කාරණාව තුළ තියෙන අනිත් ආයතන ටිකත් එකින් එකට වෙන් කරගෙන බලන්න ওই විදිහට සද්දේ ශබ්ද මාත්‍රය සහ දැනගැනීම මාත්‍රයක් විතරයි කියන තැනින් ගන්ධය සහ රසය කය සහ පොත්සබ්දේ කියන තැන. එතකොට අපිට කය කියන තැන අපි නිකන් අරගෙන සාකච්ඡා කළොත් කය කියන තැන අපි අරගෙන බැලුවොත් පෙර නොසිබීම හටගෙන ඉතුරු නැතුව නිරුද්ධ වෙනවා කියලා කියනකොට කය අපිට අඩි 5-6ක කයක් අතපය තියෙන කයක් නිත්‍ය වෙලා තියෙන්න පුළුවන් කමක් නැහැ. පොත්සබ්දේ ඇතිකල්ලිමයි කයේ හට ගැනීම, කය ඇතිකල්ලිමයි පොත්සබ්දයාගේ හට ගැනීම. එතකොට කය වැය වෙලා පොත්සබ්දේ වැය වෙලා කයට ඕනෝන් එකිනෙකාට වැය වුණු සිද්ධියකුයි මෙතන තියෙන්නේ. එතකොට ස්පර්ශයට ඇත්තේ නැහැ අතපය වූ නිමිති. බඩ ඔළුව කැක්කුම් වූ නිමිති ස්පර්ශය කියන කාරණාවට ගැටෙනවා කියන කාරණාවට ඇත්තේ නැහැ. ගැටෙන දෙයට ඇත්තේ නැහැ. ඒ වගේම ස්පර්ශය නිසා හැදෙන කයට කය නිසා හැදෙන ස්පර්ශය කියන මේ ඕනෝන්ට වැය වෙන සිද්ධිය තුලම ඇත්තේ නැහැ. අතපය වූ සිද්ධිය සම්පූර්ණයෙන්ම පවතින ස්පර්ශ මාත්‍රයක් විතරයි. ස්පර්ශ මාත්‍රයක් විතරක් වෙන තැනක අඩි 5-6ක අතපය තියෙන කයක් ගෙනල්ලා දෙනවා නම් අතපය තියෙන ඒ කය ගෙනල්ලා දෙන්නේ අවිද්‍යා සංපස්සයකින් විසක කවදාවත් අතපය තියෙන කය අපිට ගෙනල්ලා දෙන්න බෑ. විඳින්න පුළුවන් කමකින් ගෙනල්ලා දෙන්න බෑ. අපි කවදාවත් අත විඳින්නේ නැහැ. මම හිතනවා ස්වාමීනාගේ ධර්ම දේශනා අපේ ලොකු ස්වාමීනාගේ සුදස්ම ස්වාමීනාගේ දේශනා අහලා ඇත්තේ ස්වාමීනාගේ උදාහරණයකට කියන්නේ පොල්ලකින් හරි කෝටුවකින් හරි අපිට කෙනෙක් ගැහුවොත් අපි කවුරුත් කෝටුව විදිනවද? කෝටුව විදින්නේ නැහැ. අත විදිනවද? අත විදින්නේ නැහැ. මේ දෙක වැඩි වෙන නිසා ඇති වුණු ස්පර්ශයෙන් විදීම නිසා කවදාවත් කෝටුව හෝ අත විදින්න පුළුවන් කමක් හම්බෙන්නේ නැහැ. එතකොට මොකද ස්පර්ශයට අත් නැති නිසා ස්පර්ශයට කෝටු නැති නිසා ස්පර්ශයට අතක් හදලා දෙන එක ස්පර්ශයට කෝටුවක් හදලා දෙන එක ඒක සම්පූර්ණම අවිද්‍යාවේ ලක්ෂණය.
ආත්ම සංඥාවේ ලක්ෂණය. දැන් මේ කාරණා ටික මම කය සහ ඇහැ කියන දෙක අරගෙන බැලුවා අනිත් කාරණා අපිට ප්‍රකට කරගන්න පුළුවන් වෙයි කියලා හිතලා මෙන්න මේ විදිහට අපිට දැනගන්න දේ සහ විදින දේ දැනගන්න දේ සහ දකින්න දේ මෙන්න මේ කාරණා ටික එහෙත මෙහෙත දෙපැත්තට වෙන් කරගන්න පුළුවන් වුණොත් නැතිනම් කෙටි වෙන්න කියනවා නම් මේ විස්තර කරන්නේ දිත්තේ දිත්තමත්තන් සුතේ සුතමත්තන් මුතේ මුතමත්තන් විඤ්ඤාතේ විඤ්ඤාතමත්තන් වුණොත් එයාට ප්‍රකට කරගන්න වෙන්නේ හැම වෙලාවකදීම මෙන්න මේ කියන අනාත්ම සංඥාවමයි. ලෝකය සත්පුද්ගල භාවයෙන් තොර වූවක්මයි අවස්ථාවට හටගෙන අවස්ථාවට විරුද්ධ වෙන ධර්මතාවයක්මයි කියලා දකිනකොට එයාට කිසිම කලක එතන ආත්ම සංඥාවක් හම්බෙන්නේ නැහැ. ආත්ම සංඥාවක් හම්බෙන්නේ නැති වෙන්නේ බාහිර රූපයක් හම්බෙන්නේ නැහැ. රූපයට සාපේක්ෂව තමන් හම්බෙන්නේ නැහැ. එතකොට සමාගෙන් සහ බාහිර කියන මේ ධර්මතා දෙකෙන්ම නිදිලා මේ කෙනා කවදාවත් මේ දෙක එකතු කරගෙන ඇති කරගන්න මඤ්ඤණාවක් තුළ හිර වෙන්නේ නැහැ. එතකොට ඔය අනත්ත් සංඥාව අපේ කාල වේලාව අනුව මම පොඩ්ඩක් මතක් කළේ අන්නෝකයි කෙටියෙන්ම අනත්ත් සංඥාව කියලා කියන්නේ. එතකොට මේ අනාත්මය හැම වෙලාවකදී මේ අධ්‍යාත්මික බාහිරේසු ආයතනයේසු අනාත්මයන් පස්සේ විහෙරති. ආධ්‍යාත්මික බාහිර ආයතනයන්ගෙන් ප්‍රකට වෙලා තියෙන මේ ආයතනයන් කෙරෙහි බැලීම තුළ අනිත්‍යන දර්ශනයෙන් අපිට බලන්න අවශ්‍ය වෙනවා. ඒ වගේම අසුබ සංඥාව මොකද්ද කියලා අහලා ඉදානන්ද බික්කු ඉමේව කායම් උද්දම් පාරකල ආදෝ තේසමත්තක සතිපරියන්සම් පූරන් නාමපකාරං සම්පූර්ණව පච්චවෙක්කති කියලා කියනකොට මේ ශරීරයේ තියෙන කෙස්ම් නියද සම්මත්නහර ඇට මුදුළු හදවත යකුඩු හදවත අක්මාව බඩදිව ඇලදිව මේ විදිහට අරගෙන මේ දෙතිස් කුණප කොට්ටාසේම පෙන්නනවා මෙන්න මේකයි අසුබ සංඥාව අසුබ වශයෙන් වඩන දේ. ඇයි අසුබේ වඩන්න අවශ්‍ය වෙන්නේ? සුබ සංඥාව සුබයි කියන විපල්ලාසයේ දුරු කර ගැනීම පිණිස. ආදීනව සංඥාව ඊළඟට හම්බෙනවා. ආදීනව සංඥාව කියලා කියන්නේ බහු දුක්ඛෝ අයං කායෝ බහු ආදීනෝ ඉති ඉමස්මින් කායෝ විවිධ ආබාධ උත්පජ්ජන්ති කියලා මේ කයේ ඇතිවෙන මේකුත් ලෙඩ රෝග, ඇස් රෝග, කන් රෝග, දහන ජීවහා කාය, එළිය කැක්කුම්, කන්න රෝග, මුඛ රෝග මේ විදිහට ලෙඩ රෝග රාශියක් වෙනවා. මේ ශරීරයට වැළඳෙන ආදීන වශයෙන් දකින්න අසුබ වශයෙන් දකින්න. මොකද මේ දෙක අපිට අවශ්‍ය වෙනවා, වැදගත් වෙනවා. මේ ශාසනයේ පෙළක් තියෙනවා. කෙනෙක් අනිත්‍ය බැලුවට කෙනෙක් අනාත්මය බැලුවට කලකිරීම නැත්නම් යාට මිදෙන්නේ නැහැ. කලකිරීම ඇති වුණොත් විතරයි එයා මිදෙන්නේ. කලකිරීම කියන එක අපිට මේ අපි කතා කරන්නේ ආර්ය කලකිරීම. මේ ශාසනයේ ආර්ය නිබ්බිදාව නිබ්බිදා විරජ්‍යති විරාගා විමුච්ඡති. කලකිරුණොත් තමයි නොයලෙන්නේ, නොයලුණොත් තමයි මිදෙන්නේ. මෙබඳු අසුබ තැනක නේද සුබ සංඥාව ඇති කරගෙන තියෙන්නේ. මෙබඳු වූ ආදීනවයක් නේද පුද්ගල භාවයක් පුද්ගලයෙක් වශයෙන් අරගෙන තියෙන්නේ. මෙබඳු අසුබයක් නේද පුද්ගල භාවයක් වශයෙන් අරගෙන තියෙන්නේ කියලා කෙනෙකුට මෙනෙහි කරලා එයාට අනිත්‍ය වශයෙන් හෝ අනාත්ම වශයෙන් වැඩිීමේ හැකියාව තියෙන්නේ. නැතිනම් ඒක නිවනට උපකාරක පිණිස දැස ගැනීම පිණිස පවතින ධර්මතාවයක් පිළිවෙත. ඊට පස්සේ අස්රි සංඥාව කතමාචානන්ද පහාර සංඥා ප්‍රහාණ සංඥාව කියලා කියන්නේ මොකද්ද? මේ ශාසනයේ මහාන තෙම උප්පන්නං කාම විතක්කං නාදි වාසේති පජහති විනෝදේති දැක්ති කරන්ති අනභවං ගමේති. උපන්නා වූ කාම විතරකේ ඉවසන්නේ නැතුව දුරලන්න උත්සාහ කරනවා. ඒක සම්පූර්ණයෙන්ම නැවත නූපදින ස්වභාවයට පත් කරන්න, අන්තයකට යවන්න, නැතිනම් කෙලවරට ගෙවන්න එයා උත්සාහ වෙනවා. උපන් ව්‍යාපාද විතරකයක් නැවත නූපදවන්න උත්සාහවත් වෙනවා. විහිංසා විතරකයක් නැවත නූපදවන්න උත්සාහවත් වෙනවා. මෙන්න මේ විදිහට මේ
කාම, ව්‍යාපාද, විහිංසා ආදී විතර්කයන් දෙවලා කෙලවර කරලා නූපදවා ඉන්න උත්සාහවත් කරනවා, ප්‍රහාණයට ලක් කරනවා. මෙන්න මේක තමයි ප්‍රහාණ සංඥාව කියලා කියනවා. එතකොට මේ ප්‍රහාණ සංඥාව තුළ හැම වෙලාවකදීම බුදුරජාණන් වහන්සේ අපිට පෙන්වන්නේ දැන් කාම සංඥාව ඉපදුන, කාම සංඥාව දුරු කළ යුතුයි කියන තැනක කාම සංඥාව ප්‍රහාණය කළ යුතුයි කියන තැනකින් නෙමෙයි. ඒක මම මෙහෙම කිව්වේ දුක ඇති වෙන්නේ සංධාව නිසායි. සමුදය සත්‍යය. සමුදය කුමක් කළ යුතුද? දුක අවබෝධ කළ යුතුයි, සමුදය ප්‍රහාණය කළ යුතුයි. සමුදය ප්‍රහාණය කරන්න කියලා බුදුරජාණන් වහන්සේ කොල්ලදායකවත් කිව්වේ නෑ සංහාව නැති කරන්න කියලා. දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදාවට පෙන්වුවා හැම වෙලාවකදීම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සම්මා දිට්ඨිය පෙරට කරගෙන වැරදියට ජීවත් වුන නිසයි සංහාව ඇති වුනේ. වරද්දට ජීවත් වුන අපිට පෙන්වුවා දැන් හරියට ජීවත් වෙන්න. එතකොට කෙලෙස් දුරු වෙන්නේ තණ්හාව නැති වෙන්නේ හරියට ජීවත් වෙන කෙනාටයි. දැන් අපිට කරන්න තියෙන තණ්හාව නැති කරන එක නෙමෙයි, වැරද්ද දුරු කරන ගමන් හරියට ජීවත් වෙන එක. ඒ වගේ කාම විතර්කයේ ඉවසන්නට දුරු කරන්න අවශ්‍ය නම් නැවත නූපද වෙන ස්වභාවයට පත් කරන්න අවශ්‍ය නම් දැන් අපිට කරන්න වෙන්නේ කාම විතර්කයේ ඇති කරන්න හේතු වුණ හේතු ටික හොයාගෙන වැරදි දර්ශනීය දුරු කිරීම තුළ කාම විතරකයේ උපදින්න හේතු වෙන හේතු ටික නැති කිරීමයි සිද්ධ කරන්න වෙන්නේ. එතකොට රූපය ඇති කල්ලිම රූපේ මත පතිත වෙලාම කාම විතරකයාගේ පහළ වීමක් වෙනවා. ව්‍යාපාද විතරකයාගේ, විහිංසා විතරකයාගේ පහළ වීමක් වෙනවා. ඒක නිසා අපිට රූපේ ඉක්මවන මට්ටමකට, රූපේ පිරිසිදු දකින මට්ටමකට අපිට සිද්ධ වෙනවා සම්මා දිට්ඨිය ඇති කරගන්න. අපි කෙටියෙන් ගත්තොත් අපිට ආපහු අර අනිත්‍ය සහ අනාත්ම දර්ශනය තුල කතා කරපු ඒ රූපයක් හම්බෙන තැන රූපේ නොයිපදවා ඉන්න මට්ටමකට, නූපදවන මට්ටමකට අපිට මේක වඩන්න සිද්ධ වෙනවා. රූපේ නොඋපදවන මට්ටමකට උපදින්නේ නැති මට්ටමකට, අනුප්පන්න ස්වභාවයකට අපිට මෙනෙහි කරනකොට මේ ලෝකෝත්තර ඥාන දර්ශනයකින්මයි රූපේ නැවත හම්බෙන්නේ නැති මට්ටමකටපත් වෙන්නේ. රූපේ හම්බෙන්නේ නැති වුණොත් විතරයි කාම විතරකයාගේ නැවත නූපදින ස්වභාවයකට යන්නේ. එහෙම නැත්නම් රූපේ තියෙන රූපේ කාම විතරකයේ නූපදවා ඉන්නවා, ව්‍යාපාද විතරකයේ නූපදවා ඉන්නවා කියන කාරණාව කවදාවත් සිද්ධ වෙන දෙයක් නෙමෙයි. රූපේ තියාගෙන තියෙන රූපෙන් සැපෝ දුක්ඛෝ විහිංසා විඳින්න කරන්නේ නැහැ කියන දේ කවදාවත් ලෝකෙ තුල සිද්ධ වෙන්නේ නැහැ. මේ උතුම් තැනකට හෝ යනවම තමයි. ඊට පස්සේ ඒක ප්‍රහාණ සංඥාව හැම වෙලාවකදීම ප්‍රහාණය කළ යුතුයි. ප්‍රහාණය කළ යුතු වෙන්නේ අර කියපු ලොකු අර්ථයකින් ආපහු රවුමක් දිගිලා. ඊට පස්සේ විරාග සංඥාව කියලා කිව්වේ විවේක නිස්සෘතෝ මේ ශාසනයේ භික්ෂුව ඒතං සන්තං ඒතං පණිවිතං යදිදං සබ්බ සංඛාර සමතෝ සබ්බෝපදීපටි නිස්සග්ගෝ තණ්හත්තේ විරාගෝ නිබ්බානන්ති කියලා කියනකොට සියලු උපදී ධර්මතාවයන්ගෙන් දුරු වීම තුළ සියලු සංඛාරයන්ගේ සමතෙන් තණ්හා ක්ෂය කිරීමක් තිබුණා නම්, විරාගයක් තිබුණා නම්, නිවනක් තිබුණා නම් මෙන්න මේක තෙල ශාන්තයි, තෙල ප්‍රණීතයි කියලා යම් විරාග සංඥාවක් ඇති කරගන්නවා නම් අන්න ඒ විරාග සංඥාව. එතකොට විරාග සංඥාව කියලා කියනකොට ඒක බොහොම ගැඹුරු පැතිරුණු මාතෘකාවක් කියලා කිව්වේ. මේකෙදි අපිට හැම වෙලාවකදීම සංඛාරය කියන එක සාකච්ඡා කරන්න වෙනවා. පවත්ති සංඛාරා, නිමිත්තං සංඛාරා, ආයෝහන සංඛාරා, පටිසන්ධි සංඛාරා, දති සංඛාරා, නිබ්බත්ති සංඛාරා, උත්පත්ති සංඛාර, ජාති සංඛාර, ජරා සංඛාර, ව්‍යාධි සංඛාර, මරණ සංඛාර, ශෝක සංඛාර, පරිදේව උපායාස සංඛාරා කියන මෙන්න මේ කාරණා ටික තුල
සංඛාරයේ ලක්ෂණය අපිට කතා කරන්න වෙනවා. එතකොට ගොඩාක් වෙලාවට අපි සංඛාරය කියනකොට සංඛාරය කියන එක අරගන්න පුරුදු වෙලා තියෙන්නේ ආයුහනා සංඛාරා කියන තැනින්. ආයුහනා සංඛාරා කියලා කියන්නේ රැස් කර ගන්නවා. සංඛාරයේ ලක්ෂණය රැස් කර ගන්නවා. සංඛාරයේ කෙලෙස්මයි කියන තරකින් ගොඩක් දෙනෙක් අසුරු කරන්නේ අන්නේ ආයුහනා සංඛාරා කියන එක. නමුත් අනිත් හැම තැනකම පවත්තින සංඛාරා නිමිත්ත ප්‍රවෘත්තියක සංඛාරයක් ප්‍රවෘත්තිය සංඛාරයක් තියෙනවා. නිමිත්තං සංඛාරා නිමිත්ත සංඛාරයකුත් තියෙනවා. ඊට පස්සේ ඒ නිමිත්තට ආයුහනා සංඛාරා නිමිත්ත රැස් කර ගැනීම වශයෙන් කරන සංඛාරිකුත් තියෙනවා. රැස් කරගත්ත දෙයට අනුව භවයට අනුව ත්‍රිවිධ භවයේ රැස් කරගත්ත ත්‍රිවිධ භවයේ රැස් කරගත්තට පස්සේ පටිසන්ධි සංඛාරා පටිසන්ධිය තියෙනවා. ප්‍රතිසන්ධියට අනුව ගතිය තීරණය වෙනවා. ගතියට අනුව උප්පත්තිය තීරණය වෙනවා. උප්පත්තියට අනුව ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව උපායාසාදී දේ තීරණය වෙනවා. එතකොට මේ විදිහට අපිට සංඛාරයේ තුලද ප්‍රභේද රාශියක් ඇතික සංඛාරයේ සාකච්ඡා කරන්න පුළුවන්කම තියෙනවා. මේ සංඛාරයේ බොහොම ඇතිරුණු මාත්‍රකාවට යනවා. ඒකට සම්මූපදීපටි නිස්සග්ගෝ කියනකොට සියලු උපදී ධර්මයන්ගේ පටිනිස්සග්ගෝ නැතිනම් දුරලීමකින් සියලු සංඛාරයන් සමතේකටපත් කරලා සියලු සංඛාර සමතේකටපත් කරලා කියලා කියනකොට අපිට හැම වෙලාවකදීම ප්‍රවෘත්ති සංඛාරයාගේ යථාභූත ඥාන දර්ශනය තුළ නැතිනම් ප්‍රවෘත්ති සංඛාරයාගේ ඇත්ත ඇති හැටියට දැකීම තුළ අපිට ආයෝහන සංඛාරා ආයෝහන වශයෙන් සංඛාරයක් හදාගන්නේ නැතුව ඉන්න අපිට අහල පුරුදු මාත්‍රාවක් යටතේ අපි ඒ කාරණාව ගත්තොත් එහෙම මේ දෙන්නත් කලින් අහලා ඇති සංකත සංඛාර, අபிසංකත සංඛාර, අபிසංකරණක සංඛාර, එදින් සයෝදාවි සංඛාර. සංකත සංඛාර කියලා කියේ සංකතේ වශයෙන් ගන්න මේ සංඛාර. ඒ වගේම අபிසංකත සංඛාර කියලා කියේ විපාක මට්ටම හැම වෙලාවකදීම අபிසංකත සංඛාර, අபிසංකරණක සංඛාර කියලා කියන නව කර්ම සකස් කරගන්න මට්ටම නැතිනම් අපි කතා කරන ආයෝහන සංඛාර කියලා කතා කරන තැන ඊට පස්සේ හැම වෙලාවකදීම ප්‍රයෝගාදි සංඛාර තව සංඛාරයක් තියෙනවා. ඒක හැබැයි ප්‍රයෝගය කියලා කියන්නේ ප්‍රයෝගය ඒද ධම්මායතන පරියාපන්න වූ ලක්ෂණයමයි ලෝකෝත්තරස කම්මස්ස කතත්තා භාවිතත්තා විපාකම් කියනකොට ලෝකෝත්තර කර්මයේ කළ බැවින් වැඩි බැවින් කියනකොට ලෝකෝත්තර කර්මයේ රැස් කරා කියන්නේ ලෝකෝත්තර කර්මයේ වැඩි කියලා කියන්නේ ලෝකෝත්තර කර්මයේ වඩන්න වෙන්නේ හැම වෙලාවකදීම මෙන්න මේ සම්මා දිට්ඨිය අපි කතා කරපු සම්මා දිට්ඨිය තුල පිහිටලා සම්මා දිට්ඨිය තුල පිහිටිය කෙනාට හැම වෙලාවකදීම ඒ සංඛාරය ප්‍රයෝගාදි සංඛාරයක් එයාගේ ප්‍රයෝගයේ පිණිස වැඩෙන එකක් ප්‍රතිසන්දි වශයෙන් නැවත විපාකයක් ගෙනල්ලා නොදෙන සංඛාරයක් හැටියට දකින්න පුළුවන්. එතකොට මෙතනදී අපිට විරාග සංඥාව හැම වෙලාවකදීම ප්‍රයෝගාදි සංඛාරයට වැටෙනවා. විරාග සංඥාව කියන එක විරාග සංඥාව තුල සබ්බ සංඛාර සමතය කියලා කියන කාරණාව. සියලු සංඛාරයන්ගේ විපසමනයක් තියෙනවා කියලා කියනකොට මේ සියලු සංඛාරයන්ගේ සංසිඳවීම විපසමනය හැම වෙලාවකදීම දකින්න වෙන්නේ අනිකුත් සංඛාරයන්ගේ විපසමනය නැතිනම් සංසිඳවීම කියන කාරණාව. ඊට පස්සේ නිරෝධ සංඥාව කියලා කියන්නේ හැම වෙලාවකදීම විවේක නිශ්චිත මේ ශාසනයේ මහානතම අර කියපු කාරණා ටික තුළම සබ්බ සංඛාර සමතෝ සබ්බෝපදීපටි නිස්සග්ගෝ තණ්හක්කය අර කලින් කිය විරාග කියලා කියන්නේ රාග වශයෙන් නොඇලීම කියලා සියලු සංඛාරයන්ගෙන් මිදලා තණ්හක්කය නිරෝධෝ නිබ්බාණං කියලා මෙතන නිරෝධ සංඥාවේදී නිරෝධය කියන වචනේ ඇවිල්ලා තියෙනවා විරාගය වෙනුවට නිරෝධය කියලා කියන්නේ හැම වෙලාවකදීම එයා ඒ තර නිරෝධය සාක්ෂාත් කරලා තියෙන අනාත්ම සංඥාව තුළ අර අපි කතා කරපු
නිරෝධය කියන නැතිනම් අනිත්‍ය කියන අනාත්මය කියන තැන සාක්ෂාත් කරලා නැවත නූපදවන මට්ටම සාක්ෂාත් කරමින් එතන නිරෝධය සාක්ෂාත් කරලා තියෙනවා. මෙන්න මේක තමයි නිරෝධ සංඥාව. එතකොට ඔය තැනට එනකන් මම ඇත්තටම කලින් සාකච්ඡා කළා තිබුණා ඒ කාරණා ටික සම්බන්ධව. එතකොට දස සංඥාවන්ගේ සංඥා 7ක් පිළිබඳව තමයි අපි අද දවසේදී සාකච්ඡා කළේ. ඒ සාකච්ඡාව තුළදී ඇත්තටම අපිට වැදගත්ම කාරණාව තමයි කොහින් ගියත් යෝනිසග්ග පරිණාම කොට නිවනට හැපී සිටින මට්ටමින් හැම සංඥාවක්ම පැනවිය යුතුයි. අසුභ සංඥාව තුළද ආදීනව සංඥාව තුළද ඇයි අසුභ වශයෙන් බැලිය යුත්තේ, ඇයි ආදීනවේ බැලිය යුත්තේ, කුමන අර්ථයකට එන්නද කියන මේ පෙළ ඇතුළම බැලිය යුතුයි. එතකොට ඒ කෙනාට තමයි නිවන මූලික කරගෙන නිවන ආශ්‍රය කරගෙනම අපිට එතනට යන්න තියෙන්නේ. එතකොට මේ කාරණා ටික තමයි මතක් කරන්න පුළුවන් තරම් තේරෙන විදිහට කෙටියෙන් මතක් කරන්න පුළුවන් කෙටි කාරණා වශයෙන් වෙන් කරගෙන ඒක මතක් කළේ සංඥා මතක් පිළිබඳව. එතකොට මේ සංඥා හතෙන් අපිට හැම වෙලාවකදීම අනිත්‍ය සහ අනාත්මය කියන දෙක මුලින් සාකච්ඡා කරන්නේ. ඒක තමයි මූලික හරය. ඒ තුළ පිළිතල තමයි අනිත්‍ය සංඥාවන්ගේ ප්‍රතිස්ථාපනය. නැතිනම් අපි ගත්ත සත්‍ය ඥාන, සුත්‍ය ඥාන සහ සුතඥාන වශයෙන් අපිට යන්න තියෙන ප්‍රතිඵලයක් ගැනයි අපිට ඔය ටික තුළ අන්තිමේටම මේ දස සංඥාවන් ටික බෙදලා තැන් වලින් බෙදලා ගත්තාම අපිට සාකච්ඡාවට භාජනය කරන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට හොඳයි අපි මේ කතා කරපු කාරණා ටික ආරම්භය ප්‍රශ්න ගැටළු තියෙනවා නම් මේ වෙලාවේදී අපි ප්‍රශ්න ගැටළු සාකච්ඡා කරමු. ප්‍රශ්න ගැටළු තියෙනවා නම් ඒ ටික යොමු කරන්න. සාදු තෙරුවන් සරණයි ගෞරවනීය සාන්වාසව. අපි වාසේ තමත්ම කෙටියෙන් නමුත් අපිට අවශ්‍යම කොටස් පැහැදිලි කරලා ඒ මෙතික් සාකච්ඡා කළ ඇති සංඥා හත පිළිබඳවම ඉතින් අපිට තව තියෙනවා කෙටි වෙලාවක්. ඒ නිසා කල්යනා මිත්‍රින්ට ප්‍රශ්න තියෙනවා නම් ඉදිරිපත් කරන්න. මම කලින් කිව්වා වගේ නම් කියන්නේ මේ සාකච්ඡා කරපු කාරණාවන් පිළිබඳව ප්‍රශ්න තියෙනවා නම් ඉදිරිපත් කරන්න කියලා යෝජනා කරනවා. ඉතාම පුංචි නිහඬතාවයක් පමණක් අපි දෙනවා ප්‍රශ්න ඉදිරිපත් කරන්න. ගරුතර ස්වාමීන් වහන්සේ හැමදෙනාගේම අවසරයි. ඉතාම කාලයක් දේශනාව එතකොට ස්වාමීන් වහන්සේ දැන් මම කන්ද උඩට ගිහිල්ලා එළිය වනාන්තරේ දිහා මම ඒක දකින්නවා. එතකොට එතන තියෙන වර්ණයක්. දැන් ඒ දකින්න ඉස්සර වෙලා දැන් කිව්වනේ මේ වර්ණ රූපය තමයි ඇසට හටගන්නේ. ඒ වර්ණ රූපේ උපාදාය රූපයක්. මම අහන්නේ මම මේක ගත්ත හැටි හරිද කියලා. ඒ වර්ණ රූපය ඇසත් එක්ක සම්බන්ධ වුණාම අහුත්වා සම්භූතං හුත්වාන භවිෂ්‍යති කියන තැනට එනකොට ඒ එළියෙන රූපයේ කිසිම දෙයක් නැහැ නේද මේ පෙනෙන රූපය. ඒ කියන්නේ දැන් ඔතන කියනවා මේ ආලෝකයයි දැල්ලයි පහ පෙනුල් කියන තැන තියෙන්නේ ආලෝකයක්. ඒ ආලෝකය අර තුනට අයිති නැහැ. එතකොට පිටින් යම් කිසි විදියක වර්ණයක් ආවනම් එතන මේ ඇහැට පෙනෙන වනාන්තරයේ මට මේ කඳුඩට ගියන් පෙනෙන වනාන්තරයේ මට දැක්මට ලැබෙන්නේ අර ඇහැට ගැටුණු වර්ණ රූපයමද නැහැ නේද කියන මම කල්පනා කරන්නේ ඒක වෙන්න බෑ. ඒක නිසා මේක ඇති වුණා. ඊළඟට කියනවා ඒ වර්ණ රූපේ මගේ මතකයට ඇවිල්ලා සංඥාව වෙනවාද උතන සංඥාවට ඇතුළුනේ ඊළඟ සිත උනාට එතන පොඩ්ඩක් තව පැහැදිලි කර දෙනවා නම් බොහොම පිං ස්වාමීන් වහන්සේ ඔතනම තමයි අවශ්‍ය කරන්නේ. ඔව් එතකොට එතනදී ඇත්තටම සිද්ධ වෙන හැම වෙලාවකදීම කන්දේ උඩට නැගලා එයා වනාන්තරයේ දැස බලනකොට වටපිට බලනවා කියන සිද්ධියේදී එයාට පේන වනාන්තරය කියන කාරණාව අපි ගත්තොත් ඒ වර්ණ සතහන එයාට කොයිම වෙලාවකවත්
ඒ වර්ණ සතහන දැනගන්න පුළුවන් කමක් නැත්නම් වර්ණ සතහන දැනගන්නවා කිව්වොත් එයා දිත්තේ දැනගත්තා. ඒ අම මතක් කළ විදිහටම හැම වෙලාවෙකදීම වර්ණ සතහන දැනගන්න බෑ. වර්ණ සතහන දැනගත්තොත් අපිට කියන්න වෙනවා රූපේ කෙලිම මනෝවිඥාණයෙන් ඉන්නේයි කියලා. එතකොට රූපය කියන තැන කොයිම වෙලාවකවත් විඤ්ඤාත මත්තන් කියන තැනට පනවන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. දිත්තේ කියන නැත්නම් පෙනෙන කාරණාව කියන එක. ඒකකොට පෙනෙන වර්ණ සතහන ඇති තැනක අපි නිකන් ඕලාරික වශයෙන්ම කොහොම ගොරෝසු මට්ටමින්ම අරගත්තොත් අපිට සත්‍යතන කතා කරොත් එහෙම මේ පෙනෙන මට්ටම දිහා චක්කු ප්‍රසාදයාගේ දිදිවීමක් වෙනවනම් චක්කු ප්‍රසාදයාගේ දිදීම කියන තැන හටගන්න යම් වේදනාවක් තියෙනවනම් අන්න ඒ ප්‍රසාදයාගේ දිදීම නිසා හදාගන්න වේදනා සංඥාව තමයි හැම වෙලාවකදීම චේතනාවෙන් පිළිවෙල කරන්නේ නැත්නම් රැස් කරගන්නේ. එතකොට ඒක ඒ රැස් කර ගැනීම කර්ම රැස් කර ගැනීමක් නෙමෙයි විපාක මට්ටමින් රැස් කර ගැනීමක්. එතකොට විඥාණයෙන් දැනගන්නේ ඒ අනාත්ම රූප සංඥාමය මට්ටමක්මයි. එතකොට ඒ රූප සංඥාව කියලා කියන්නේ අර නිරුද්ධ වුණ ඇහැට වැයෙන රූපායතන මට්ටමේ වර්ණ සතහන එහෙම නෙමෙයි. එතකොට ඔතේ අර උදාහරණයක් ඇටියට කියන්නේ කැමරාවකින් ෆොටෝ එකක් ගන්නකොට පස්සේ ෆොටෝ එකට භාජනය වුණ නැතිනම් ඒ බාහිර රූපේ කැමරාව ඇතුළට ආවේ නැහැ වගේ ඒ රූපේ කොයි වෙලාවකවත් වර්ණ සතහන කියන එක හිතට එන්නේ නැහැ. එතකොට හැම වෙලාවකදීම ඒ අරඹය අර වේදනා සංඥා දෙකක් මෙහි හැදුණු මෙහි හටගත්ත වේදනා සංඥා දෙකේ දැනුම නිසක හිතට පවරන්නේ කොයි වෙලාවකවත් අර රූප සංඥාව පවරන්න පුළුවන් කමක් නැත්තේ. ඒකන තිබුණු ධර්මතාවයෙන් මේ පවරන්නේ. ඇහැට රූපේ ගැටුම එක ගැටීම් මාත්‍රයෙන්ම එතන මිතුරු නැතුව නිරුද්ධයි. ඊට පස්සේ එතන හැදුන ඒ ප්‍රත්‍යයෙන් හැදුන ස්පර්ශ ප්‍රත්‍යයෙන් හැදුන වේදනා සංඥා දෙකක් තියෙනවා නම් ඒ වේදනා සංඥා දෙක හැම වෙලාවකදීම චේතනාවට සංඛාරයට හේතු වෙනවා. මනෝ සංචේතනාව කියලා අපි නිකන් කතා කරොත් නැතිනම් චේතනාව කියන තැන කතා කරොත් ඒ චේතනාවට හේතුයි. චේතනාව කියන තැන හැම වෙලාවකදීම හේතුයි විඥාණයට මේ තමන්ගේ පණිවිඩය පවර්ලා දෙන්න. එතකොට හැම වෙලාවෙකදීම දැන් මේ පණිවිඩය තුළ එයා ඒ කෙනා ගෙනහිල්ලා දීලා තියෙන්නේ ඒ තමන්ගේ අත්දැකීම. තමන්ගේ අත්දැකීම ගෙනහිල්ලා දෙනකොට හැම වෙලාවකදීම එයා දැකපු දේ එයාට විතරයි. නිකන් පුද්ගලත්වයක් ආරෝපණය කරලා ගන්නකෝ වේදනා සංඥා ටිකට මේ ඔක්කොම පුද්ගලත්වයක් ආරෝපණය කරලා ගන්නකොට දැන් අපි කෙනෙක් ඉඳලා දැන් අතර දෙනෙක් ඉඳලා අපි පුද්ගලයෙක් ඉපදෙන ඉන්න තැනක මම දැකපු සිද්ධිය මම දැකපු විදිහට කියනවා තවත් කෙනෙකුට. එයා අහගත්ත සිද්ධිය එයා දැක්කේ නෑ. එයා අහගත්තා. අහගත්ත සිද්ධිය එයා කියනවා අනිත් කෙනාට. දැන් එයා අහගත්ත සිද්ධිය එයා කියනවා අනිත් කෙනාට. මෙන්න මේ වගේ කාරණාවකින් බලන්න හැම වෙලාවකදීම මම දැකපු සිද්ධිය ගැන මම හිතෙන් හිතාගත්ත දේ මම කියනවා තව කෙනෙකුට. එතකොට මම දැකපු සිද්ධිය කියන කාරණාව කොයි වෙලාවකවත් දැකපු සිද්ධිය ඒ විදිහටම දක්වන්න බෑ මම කතා කරන කෙනාට. මට කියන්න පුළුවන්කම තියෙන්නේ දැකපු සිද්ධිය අරබය මගේ ළඟ තියෙන කාරණා ටික විතරයි. ඒ කාරණා ටික කියවහම ඒ අරබය ඒ කෙනා හිතාගන්න දේ ඒ තැනට පෙන්නන්නේ. දැන් මේ තැන තම තමන්ගේ සලක්ෂණයක් තියෙන්නේ. තම තමන්ගේ ලක්ෂණයක්. ඒක අනුන්ට ගෝචර වෙන්නේ නැහැ. ඒ වගේ හැම වෙලාවකදීම දිත්තේ දිත්තමත්තන් කියන්නේ ඒකයි දැකීම මාත්‍රයෙන් එතනම ඉවරයි. ඉවර වුණු තැනක ඇති වුණු අත්දැකීම තමයි අනිත් එකට පවර්ලා දෙන්නේ. එයා එතනින් හදාගත්ත අත්දැකීම තමයි චේතනාවට පවර්ලා දෙන්නේ. එයා එතනින් හදාගත්ත ඒ රැස් කරගත් ඒ අත්දැකීම තමයි විඥාණයට පවර්ලා දෙන්නේ. එතකොට මෙන්න මේ ඒ තැන එක එක්කෙනාගේ සිද්ධිය කියන්නේ.
හැම වෙලාවකම උපාදානස්කන්ධ මට්ටමේ සිද්ධිය දකින්න මේ එක එක්කෙනාගේ සිද්ධිය කියන තැනින් නතර නොවි මේක සම්පූර්ණම මේ සිද්ධි ධාමයෙන් එකතු කරලා මේ සිද්ධි ටික ඔක්කොම එකතු කරලා හමු වෙන ප්‍රතිඵලය තමයි දෙලින්ම මේ හතරවෙනියා පස්වෙනියට මේක පවරන තැන මෙයා කතා කරන්නේ හැම වෙලාවකදීම Taman දැක්ක විදියට. Tamanට පේන සිද්ධිය දැන් බල කියන විදියට තමයි හැම වෙලාවකම හතරවෙනියා කතා කරන්නේ. ඒ කියන්නේ පංච උපාදානස්කන්ධයේ හැදෙන තැන සංඛාරයේ විඥාණයට පණිවිඩය පවරන්නේ Taman දැන් මේ බල මේ අවස්ථාවේ මෙනෙහි කර කියන විදියට. එතකොට ඒක සම්පූර්ණම ඇත්ත සිද්ධියක් නෙමෙයි මේක Taman කලින් අහගත්ත දෙයක් Taman දැකපු සිද්ධියක් නෙමෙයි මේක එයාත් අහගත්ත සිද්ධියක් එයාත් ඊට කලින් කෙනෙක් අහගත්ත සිද්ධියක්. එතකොට දැකපු කෙනා දැකපු සිද්ධිය ඉතුරු නැතිවම නැති වෙන තැනකයි මේ සිද්ධි දාණයම වෙලා තියෙන කියන දර්ශනයම වහලා තමයි මේ ඇත්ත බොරුවක් පෙන්වලා තියෙන හැම වෙලාවකදීම විඥානයේ කියන මට්ටමට. එතකොට ඒකෙදි කාරණාව පැහැදිලි ඇති මම හිතන්නේ බොහෝ දුරට පැහැදිලිව සෞතිකත්වයට අපි පැහැදිලි කරගන්න අවශ්‍ය වෙයි. නෑ හොඳටම ඉතාම පැහැදිලි බොහෝම පින්සවෙන් වාගේ. එතකොට බාහිරයෙන් අපිට කිසිම දෙයක් නෑ හිස්වක් විතරයි. කියන්නේ අර ඇස මේවයින් මොකක් හරි එකක් පරික් කරනවා ඒක දිගට අරගෙන යනවා අභ්‍යන්තර ලෝකයට අපි ජීවත් වෙනවා මිසක් පිටින් ඒකට ඇති දෙයක් නැහැ සම්බන්ධයක් නැහැ වගේ නේද? ඒක මොකක්ද වෙලාවකම අර දිත්තේ දිත්ත මත්තන් සුතේ සුත මත්තන් මුතේ මුත මත්තන් විඤ්ඤාතේ විඤ්ඤාත මත්තන් කියන ওই ලක්ෂණ ටිකමයි අපිට අන්තිමේටම ගෙනල්ලා දීලා තියෙන්නේ. බොහොම පිළිතුරක් නැහැ දැනගන්න. ස්වාමීන් වහන්සේ එතකොට විඥානය දැනගන්නේ ස්වාමීන් වහන්සේ හොඳට පැහැදිලි කරා මේ නිකන් සෙටල් හැන්ඩ් වගේ එකක් දැනගන්නේ. නමුත් ඒ දැනගන්න ස්වභාවය විරූප ස්වභාවයක්ද මොකක් හරි රූප මාත්‍රයක් වගේ එකක් තියෙනවද? රූපය කියන දේ පැවැත්ම හැම වෙලාවකදීම රූපය කියන දේ පැවැත්ම ඇහැට පතිත වීමෙන්ම අවසానයි. ඒ ආරම්භය ඇති කරගත්ත සංඥාවකුයි හැම වෙලාවකදීම විඥාණයට පවරන්නේ. ආපහු රූපය අනුව දැස ගන්න නිසා මේ සංඥාව නම් කරනවා රූප සංඥාව කියලා. ඒකයි එතකොට අර කැමරාවකින් ගත්ත පින්තූරයකට සමාන දෙයක්ද දැනගන්නේ. ඒ බාහිර තිබිච්ච දේ නෙවෙයි. නමුත් කැමරාවකින් අපි ගත්තහම මොකක් හරි දෙයක් තියෙනවානේ. ඒ වගේ රූප සංඥාව කියන්නේ ඒ වගේ රූප ස්වභාවයක්ද? ඔව් රූප සංඥාව කියන එක හැම වෙලාවකදීම අර බාහිර ධාතුවේ තිබුණු ලක්ෂණ ටික ආරම්භය අපි මෙහි සකස් කරගත්ත දෙයක්. ඔව්. එතකොට අපිට මේ තේරෙනවනේ දේවල් ඒ කියන්නේ රූපයක් වැනි දෙයක්. රූපයක් වැනි දෙයක් කියන්නේ අද අපි පේනවා කියලා කතා කරන තැන ඔක්කොම පෙනෙන දේ කතා කරන්නේ දැනගන්න දෙයට සාපේක්ෂව. පෙනෙන දේ ගැන අද අපිට දැනගන්න කිසිම විදිහකින් පුළුවන් කමක් නැත්තේ නැහැ. මොකද පෙනෙන තැන හැම වෙලාවකදීම අපි හිතගෙන ඉන්න තැන. ඒක වැය වෙලා ඉවරයි අපිට ජීවත් වෙනවා කියන ජීවිතය කියන සිද්ධියට වැය වෙලා නැත්නම් විපාකයට වැය වෙලා ඒක අපි අද පෙනෙනවා කියලා කතා කරන තැන මේ රූපේ පේනවා කියන තැන හැම වෙලාවකදීම දැනගන්න මට්ටම තියෙන්නේ. ඔව්. ඒ දැනගන්න තැන තමයි මට දැනගන්න ඕනේ. දැනගන්න දේ රූප ගතියක් තියෙනව නේද ඒක? රූප ගතියක් නෙමෙයි හැම වෙලාවකදීම රූප ගතියක් කියලා කතා කරන්නේ අපි හැම වෙලාවකදීම හිතක්ම දැනගන්න අපි රූපේ දැනගත්තා කියලා අවිද්‍යාවක් තියෙනවා. ඒකේ රූප ගතිය තියෙන්නේ සම්පූර්ණම අවිද්‍යාවෙන් ගෙනල්ලා දෙන දෙයක්. හිතෙන් චේතනාවක්ම දැනගන්නවා මිසක අපිට දැනගන්න බෑ මේ රූපේ දැනගන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. අපිට පුළුවන් රූප නිමිත්ත දැනගන්නවා කියන මට්ටමකින් ඕක දැනගන්න. ඒ කියන්නේ රූප නිමිත්ත කියලා කතා කරන්නේ හැබැයි ඒද චේතනාමය මට්ටමින් පිළියෙල කරන ලද රූපේ කියන තැනකින්. ඒකයි රූපස්කන්ධය කියන තැන හැම වෙලාවකදීම රූපේ කියන තැන චත්තාරෝච මහා භූතා චතුර්ණංච මහා භූතානං උපාදාය රූපං කියලා රූප උපාදානස්කන්ධය කියලා කතා කරනකොට උපාදාන වශයෙන් පතිත කරගන්නවා කියලා කතා කරනකොට
හැම වෙලාවකදීම උපාදානය පතිත කරන්න පුළුවන් මට්ටමේ තියෙන්නේ බාහිර භෞතිකව ගන්න සතර මහා ධාතුපත්යෙන් හදපු රූපේ නෙමෙයි. අපි මේ හදාගත්ත රූපේ කියන තැන. ඒක හැබැයි සිතේ පිළියෙල කරගත්ත මිසක ඒ රූපය කවදාවත් එළිය ධාතුව මත හදාගත්ත නෙමෙයි. ඒකට මඤ්ඤණා කිරීමක් නේ දැන් වෙන්නේ. ඒ මඤ්ඤණා කිරීමේ මොකක් හරි රූප ගතියක් තියෙනවද? ඒක මට දැනගන්න. මඤ්ඤණා කිරීමෙහි රූප ගතියක් නැහැ. තියෙන නාම ධර්මතා ටිකකම රැවටීමක්. අපි අපේ මනෝවිඤ්ඤාණය කියන තැනකින් කවදාවත් එළියට ගිහිල්ලාම නැහැ. එතකොට රූපේ අනිත්‍ය අර කියන තැනින් සාක්ෂාත් කරා නම් රූපයට එතනින් එහා හැකියාවක් ඇත්තෙම නැහැ. මොකද රූපේ චිත්ත විප්‍රයුක්තයි. හිතේ කවදාවත් යෙදෙන ධර්මයක් නෙමෙයි රූපේ කියන එක. හරි පැහැදිලි ස්වාමීන් වහන්සේ. සංකාර ගැන කියනකොට ස්වාමීන් වහන්සේ අபிසංකත සංකාර ඒ වෙන සිද්ධිය දැනගන්නවා කියන එකද ප්‍රයෝගාව සංකාර කියලා කියන්නේ කියලා ඒක ප්‍රශ්නයක්. අනිත් එක තමයි ස්වාමීන් වහන්සේ මේ සත්‍ය කෘත්‍ය කුස ඥාන විදිහට මේ දස සංඥාව දිහා බලන්න පුළුවන් කියන එකද ස්වාමීන් වහන්සේ ඒ කිව්වේ. ඒ කියන්නේ අනිත්‍ය සංඥාවයි අනාත්ම සංඥාවයි කියන එක සත්‍ය ඥානයට අන්තිමට කියුවේ නිරෝධ සංඥාවයි විරාග සංඥාවයි පුස්තකයේ ඥානයටත් ඉතුරු ටික පුස්තකයේ කියන ටිකටද කියලා එහෙම තේරුම් ගත්ත එක වැරදි නම් නිවැරදි කරන්න ස්වාමීන් වහන්සේ තේරුම් ගන්නයි. හොඳයි. එතකොට ඒකෙදි මේ පළවෙනි ප්‍රශ්නය දිහා බැලුවොත් පළවෙනි ප්‍රශ්නේ මොකද්ද මට පැහැදිලිමදි ඒක පොඩ්ඩක් පළවෙනි ප්‍රශ්නේ පළවෙනි ප්‍රශ්නේ පොඩ්ඩක් ආපහු කියනවද? මානෙල් මහත්තයා මේ සංකත සංකාර අபிසංකත සංකාර කියපු තැනයි ඒ ප්‍රයෝගාභි සංකාර කියන තැනයි අபிසංකත සංකාරයේ සිද්ධ වෙන විදිය දැනගන්න නුවණට ප්‍රයෝගාභි සංකාර කියන්නේ කියලා සාමාන්‍යයෙන් තේරුම් ගන්න. ප්‍රයෝගාභි සංකාරය කියන තැන හැම වෙලාවකදීම කතා කරන්නේ මම අර මුලින් මතක් කරා දේශනාව තුළ අරමුණේ මුලට යන්න වෙනවා අපිට කියන තැන. එතකොට ඊට පස්සේ තව විදිහකින් මම මතක් කළා දේශනාවේදී අපිට සිද්ධ වෙනවා නව කර්ම කියන තැනදී මේක වෙනස් කරලා අනිත්‍ය සංඥාව අනාත්ම සංඥාව එතනට බහාලන්න වෙනවා කියන තැන. අන්නේ බහාලන බව හැම වෙලාවකම ප්‍රයෝගාභි සංකාරය නැතිනම් අපි කරන උත්සාහය අනිත්‍ය වශයෙන් හෝ අනාත්ම වශයෙන් කරන ඒ දර්ශනය සම්මා දිට්ඨිය හැම වෙලාවකදීම ප්‍රයෝගාභි සංකාර අපේ ප්‍රයෝගය. එතකොට ඒ ප්‍රයෝගයෙන් කරන්නේ අபிසංකරණක සංඛාරය කියන එක සම්පූර්ණයෙන්ම අයින් කරලා අபிසංකරණක සංඛාරය තුළ සිද්ධ වෙන අවිද්‍යාව දුරු වීම තුළ අවිද්‍යාවයත්වේන අශේෂ විරාග නිරෝධ සංඛාර නිරෝධා කියන තැනින් ඒ සංඛාරයගේ නිරෝධය කරලා විපාකයේ හැටියට දක්නා නුවණ ඇති කරන එක. ඒ කියන්නේ අபிසංකත සංඛාරයේ විදිහටම දකින්න එක ඒක නැවත සකස් කර නොගන්නා විදිහට පවතින යථාර්ථය. අபிසංකත සංඛාරය කියලා කිව්වේ අපිට අර ආයතන පරියායන් කතා කරපු ටික හෝ අපිට ඒ අනිත්‍ය සංඥාව අනාත්ම සංඥාව අරගත්තොත් අපි ඒ තුල කතා කරපු දර්ශනයක් තියෙනවා. මේකයි පවතින යථාර්ථය යථාභූත ස්වභාවය අනාත්ම රූප සංඥාවක් එන තැනක තමයි මේ විදිහේ ආත්ම සංඥාවක් ඇති කරගන්නේ කියලා ඒ සිද්ධියේ ඇත්ත දකින්න බව. ඊට පස්සේ අනිත්‍ය සංඥාව තුළ අපි කතා කරා රූපය අනිත්‍ය වූ තැනකයි අපි රූපය ඇති හැටියට මෙනෙහි කරන්න කියලා දර්ශනයක් අපි ඇති කරගත්තා. එතකොට මේ ඇති කරගත්තේ හැම වෙලාවකදීම අபிසංකත සංඛාරය නැතිනම් විපාකයේ හැටියටම දැකීම තුළ නව කර්ම සකස් නොකර ගන්න මට්ටමකට පත් කළා. එතකොට එයාට එක පැත්තකින් නුවණ තිබුණා විපාකයේ හැටියට දක්නා නුවණක් නැතිනම් සමුදය ධම්මානුපස්සීවා විහෙරති කියන තැනින් සමුදය දකිමින් වාසය කළා එක පැත්තකින්. ඊට පස්සේ නිරෝධය දකිමින් වාසය කළා, වැය දකිමින් වාසය කළා. සමුදය දැක්කා මෙහෙම නොදන්නා කම නිසා මේ විදිහේ සංඛාරයක් ඇති කරගෙන අபிසංකරණක සංඛාරයක් තුළ නව කර්ම හදාගෙන නැවත මේ විදිහේ ආයතන සකස් කරගෙන යන්න පුළුවන් මට්ටම තියෙනවා. ඒ වගේම
මේ නව කර්ම සකස් කරගන්නේ නැතුව මේ විදිහට පුළුවන්කම තියෙනවා මේ විදිහේ දර්ශනයකින් දැකීම තුළ කියලා එයාට මේ සිද්ධි දෙකක්ම පැහැදිලි. එයා හාත්පස දකින්න නිසා ඒ කාරණාවේදී. ඊට පස්සේ ඒක පැහැදිලි දෙත්තේ ප්‍රශ්නේ ඒකට අපේ සත්‍ය ඥාන, සුත්‍ය ඥාන, කුතඥාන ටික දිහා ගත්තොත් ඒක අපිට දෙපැත්තකින් බෙදලා කියන්න පුළුවන්. ඒ කියන්නේ සත්‍ය ඥානය කියන තැන හැම වෙලාවකදීම අපිට කරන්න කලින් තියෙන නුවණක්, කරන්න කලින් තියෙන ඥාන දර්ශනයක් නැතිනම් සම්මා දිට්ඨිය කියන තැනිනුයි අපිට පණවන්න වෙන්නේ. එතකොට අපිට අනිත්‍ය සහ අනාත්මය කියන තැන මේ කාරණා ටික දකින්න බව හැම වෙලාවකදීම සත්‍ය ඥානයයි. ඊට පස්සේ අර විරාග සහ මේ විරාග සංඥාවට කලින් අපි කතා කරා නිරෝධ සංඥාව නෙමෙයි, මොකද ආදීනව සංඥාවයි අසුභ සංඥාවයි. එතකොට මම මතක් කළා නිබ්බිදා විරජ්‍යති විරාදා විමුක්ති කියලා දෙලක් මතක් කළා. එතකොට ඒකෙදී හැම වෙලාවකදීම විමුක්තියට හේතු වෙන්න නම් අපිට නොයලීමක් තියෙන්න ඕනේ. නොයලෙන්න නම් කලකිරෙන්න ඕනේ. කලකිරුණු කෙනා නොයලෙනවා, නොයලුණු කෙනා මිදෙනවා කියලා මේ විදිහට පෙළකටයි වෙන්නේ. ඒ පෙළ ගැලපෙන්නේ හැම වෙලාවකදීම සත්‍ය ඥානය තුළ වැඩ කරන කෙනාට. එතකොට සත්‍ය ඥානයේ අරතිකේ දර්ශනය කියනවා. හැබැයි ඒ දර්ශනය තුළ ආපහු එයාට එන්න සිද්ධ වෙනවා සත්‍ය ඥානයේ වඩන කෙනාට නැවත ආපහු එන්න සිද්ධ වෙනවා අනිත්‍ය අනාත්ම දර්ශනය තුළට. ඒ කියන්නේ මම මේ ගලපලා කියන්නේ එක පරියායකින් ඇත්තටම ඒ පරියායකින් මේක ගලපලා අපි කතා කරනකොට ප්‍රහාණ සංඥාව ළඟට එනකොට ප්‍රහාණ සංඥාව ළඟදී විතර්ක නූපදවන මට්ටමකට එන්න නම් අපිට අසුභ සංඥාව සහ ආදීනව සංඥාව තුළ හදාගත්ත කලකිරීමක් තුළ ඉඳලා මේ දේවල් අපිට ප්‍රහාණ සංඥාව ළඟට එනකොට ආපහු අපිට යන්න සිද්ධ වෙනවා අනිත්‍ය සංඥාව සහ අනාත්ම සංඥාව කියන දෙක ළඟටම අපිට යන්න වෙනවා. ඒ සත්‍ය ඥානය තුළ දැනගත්ත දෙයමයි සුත්‍ය ඥානයෙන් වඩන්න වෙන්නේ. සුත්‍ය ඥානයෙන් දැනගන්න වෙන්නේ විරාගය තුලත් නිරෝධය තුලත් අපිට දැනගන්න වෙන්නේ සුත්‍ය ඥානය තුල කුතේ තුල හැම වෙලාවකදීම අර දර්ශනයමයි අපි දැනගත්තේ. සත්‍ය ඥානය තුල ඒ දැනගත්ත දර්ශනයමයි අවබෝධ කළේ කියලා අපිට එතෙන්ට එළඹ සිටින නුවණක් වෙනවා. එතකොට හැම වෙලාවකදීම ඒ විදිහේ අනුපිළිවෙලකුත් තියෙනවා. ඒ වගේම මේ දස සංඥාවන්ම සත්‍ය ඥානය වෙනවා, දස සංඥාවන්ම සුත්‍ය ඥානය වෙනවා, දස සංඥාවන්ම සුත ඥානය වෙනවා කියලා බෙදන්නත් පුළුවන් කමකුත් තියෙනවා. මොකද දස සංඥාව සත්‍ය ඥානය වෙනවා කියලා කිව්වේ ඉස්සෙල්ලම දස සංඥාවන් වඩන්න කලින්ම එයා ළඟ සම්මා දිට්ඨි දර්ශනය තුළ එයා දන්නවා මෙන්න මේ විදිහට කළ යුතුයි, මේ නිසයි මේ විදිහට කළ යුත්තේ කියන මූලික දර්ශනය තියෙනවා. ඊට පස්සේ සුත්‍ය ඥානය තුළ එයා දන්නවා මේ සංඥාව මේ දර්ශනය මේ විදිහට වැඩි යුතුයි කියලා එයා සුත්‍ය තුළ කරන්නේ අර දැනගත්ත දේම. සුතේ තුළ මේ දේ මම මෙතෙන්ට වඩලා ඉවරයි කියලා එයාට සුතේ ගැන නුවණක් තියෙනවා. එතකොට මේ දස සංඥාවන්ම සත්‍ය සුත්‍ය සහ සුත වශයෙන් බෙදන්න පුළුවන් කමක් තියෙනවා. ඒ වගේම මේ දස සංඥාවන් අර විදිහට පරියායකින් අපිට බෙදලා දක්වන්න පුළුවන්කම තියෙනවා. එතකොට අපි ඔක කියන්නේ ධර්මයේ බෙදනකොට උතන පරියායක් තියෙන, ඒ කියන්නේ පරියාය ක්‍රමවේදයක් තියෙනවා. පරියාය සහ නිෂ්පරියාය කියලා. අපි එක පරියායයකට මේ දහම් කොටසක් බෙදලා දක්වනවා. අනිත් ක්‍රමයට නිෂ්පරියායෙන් පොදුවේ අරගෙන අපිට බෙදලා දක්වන්න පුළුවන්කම තියෙනවා. එතකොට එතන තියෙන ඒක මතු කරපු එක හොඳයි. තියෙන බෙහෙදේ තමයි මේ පරියාය සහ නිෂ්පරියාය කියන මෙන්න මේ කතාව. එතකොට පරියාය සහ පරියායෙන් බෙදලා එක ක්‍රමයකට මෙන්න මේ විදිහට කියලා බෙදන්න පුළුවන්. නිෂ්පරියායෙන් පරියායකින් කරව ගන්නවා නම් දස සංඥාවන්ම අපිට දක්වන්න පුළුවන් සත්‍ය ඥාන, සුත්‍ය ඥාන, කුත ඥාන විදිහට දස සංඥාවන්ම දක්වන්න පුළුවන්. ඒක ටිකක් වෙන විදිහට. තෝපින් ස්වාමීන් වහන්සේ අපමාන පින් මේ අපි වෙනුවෙන් මේ විශ්ව වේලා කරන උදව්වට සේවා කරන්නයි.
Savanata thero සරණයි අපි තවත් මම එක ප්‍රශ්නයක් යොමු කරනවා Savanata කාලය ගැන බලලා Savanata ඔබ වහන්සේ අපිට දැන් පැහැදිලි කරලා දුන්නා මේ සොදු දීග වශයෙන් සාකච්ඡා කරා අර කිසියම් යමක් ඇහැට ස්පර්ශ වෙනකොට ඒ පෙර නොතිබීම හටගෙන ඒ නැති වියන ඇහැ කියන අර්ථය එතකොට ඒ Savanata ඉතින් උනාට මේ විදිහට එක ආයතනයක් හැදෙනවත් සමගම අපි කියමු චක්කායතන එතන හැදෙනවා කියලා හැදෙනවත් සමගම අනිකුත් ආයතන පහක් ඇති වෙනවා කියලා කිසියම් ධර්මතාවයක් අපි පිළිගත යුතුද ඒ ප්‍රතික්ෂේප කළ යුතුද කියලා ප්‍රශ්නය ඒක තවත් විදිහකට අහනවා සාන්වාස එතකොට කොහොමද අපි එමුනම් තේරුම් ගන්නේ කිසියම් දෙයක් කන්ට වැටිලා උදාහරණයක් ඇටියට සෝත ස්පර්ශය ඇති වෙනවත් සමගම මුළු කයම සවිඥානික වෙනවා කියලා අපිට ගෞරවනීය ස්වාමීන්වහන්සේගේ දේශනා තුළ අහන්න ලැබෙනවා. එතකොට ඒ දෙයක් සමග මේක පටලවා නොගන්නේ කොහොමද ස්වාමීන්වහන්සේ? දෙවන් සම්මයි. අරණාව තුළ ඇත්තටම ලොකු ප්‍රශ්නයක්. ඒක තුළ අපිට විග්‍රහ කරනකොට විග්‍රහ කරන්න වෙනවා ආයතන ධර්මතා ටිකේදී ඔය අපි කතා කරපු දෙයටම ඇතුළත් අපි කතා කරනවා නම් අපිට නව කර්ම මට්ටම සහ විපාක මට්ටම වෙන් කරගන්න ඕනේ ඒක එකක්. ඊට පස්සේ අනිත් එක තමයි ඔය ප්‍රශ්නය පටිච්චසමුප්පාද දෙලට බහල්ල බැලුවොත් ආලම්මන් කියන්නේ පටිච්චසමුප්පාද විභාගයේ කියන ගැඹුරුම සිද්ධියට නෙමෙයි. ඉතින් ආකාරයට අපිට දක්වනකොට අවිද්‍යා සංස්කාර සංහා උපාදාන භව කියන පුරාණ හේතු ටික නිසා වර්තමාන ඵල පංචකයක් තියෙනවා විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා කියලා වර්තමාන පංචකයක් තියෙනවා. මේ වර්තමාන ඵල පංචකයේ ඇත්ත නොදන්නා කම නිසා වර්තමාන අවිද්‍යා සංඛාර සංහා උපාදාන නිසා ආයතින් පුනප්පත්ති ඒ කියන්නේ නැවත හට ගැනීමක් තියෙනවා විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා කියන නැවත පහක් තියෙනවා නැවත හට ගන්න. මෙන්න මේ ආකාර 20කට බෙදලා බැලුවට පස්සේ අවිද්‍යා සංඛාර සංහා උපාදාන භව කියන පුරාණ හේතු ටික නිසා වර්තමාන ඵලයයි කියලා කියනකොට වර්තමාන විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා කියන ටික කියලා කියනකොට අපේ ජීවිතයේ මේ අවස්ථාවේදීම අරගෙන මම කතා කළොත් දැන් ඉදිරිපසින් අපිට පෙනෙන රූපායතනය දිහා බලන්න අපි පෙනෙන පුටුව කියලා පෙනෙන රූපයක් දිහා බලනවා. මේ රූප සංඥාව ඇති තැනක අනාත්ම රූප සංඥාවක් සමුවට එන තැනක අනාත්ම රූප සංඥාවක්ම හිතට පවරනවා. ඊට පස්සේ හිතින් දැනගන්නොත් අනාත්ම රූප සංඥාවමයි. දැන් දැනගත්ත දෙයට හිතනවා දැනගත්ත දෙයට හිතන්නේ මේ වර්ණය මේ හැඩව තියෙන්නේ පුටුව කියන රූපය මේකට කියන්නේ පුටුව කියලා මේක මෙච්චර වටිනාකමක් තියෙනවා කියලා විඥාණයෙන් හිතලා දැනගන්නවා. ඊට පස්සේ දැන් ඒ දැනගන්න සිද්ධිය එළිය පුටුවක් තියෙනවා කියලාමයි දැනගත්තේ. දැන් ඔතෙන් තනකම් පැහැදිලි කරගන්න හැම වෙලාවකදීම මේ පුටුවේ ඇත්ත නොදන්නාකම කියන කාරණාව මෙතන අවිද්‍යා සංඛාර කියන මට්ටමින් ඇති කරපු දෙයක්. පුටුව අවිද්‍යා සංඛාර සංහා උපාදාන භව කියන කාරණා තුල පුටුව කියන එක ඉපැද්දේ සම්පූර්ණම අවිද්‍යාව පැත්තෙන් ඉපැද්දුව පුටුව. ඊට පස්සේ සංඛාරයෙන් පුටුව හැම වෙලාවකදීම නැවත පුටුව රැස් කරගත්තා. පුටුව කියන නිමිත්තට සංහා කරා ඒ වගේම ඒ සංහා උපාදාන සංහාව ඒ නිමිත්තම උපාදාන කරගත්තා. ඒ වගේම භවයේ සකස් කරගත්ත වැදගත්ම දේ කාම භවයේ සකස් කරගත්ත කාම භවයේ සකස් කරගත්තේ දැන් පුටුව විඳින්න පුළුවන් විදිහේ භවයේ සකස් කර ගැනීම සිද්ධ කරා. එතකොට ඒකට කියව අවිද්‍යා සංඛාර තණ්හා උපාදාන භව. දැන් මේ අවිද්‍යා සංඛාර තණ්හා උපාදාන භව කියන ටිකේ ලක්ෂණය තමයි විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා කියන ටික හදන එක.
ඒ කියන්නේ විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා කියන ඒ ක්ෂණිකව සකස් කරගත්ත භවයට අනුව මේ සකස් කරගත්ත භවයට හදලා දෙනවා පුටුවයි රැස් කරගත්තේ පුටුව කියන එක එළිය තියෙන දෙයක් තියෙන දේ විඳින්න පුළුවන් කියන කාම භවයයි රැස් කරගත්තේ දැන් භවයට විපාකය ගෙනල්ලා දෙනවා භවපච්චය ජාති කියන තැනින්. එතකොට එයාට හැම වෙලාවකම ජාතිය නැතිනම් විඥානය කියන තැන ආයතන පහම සවිඥානික කරනවා එයාට රූපේ විඳින්න පුළුවන් විදිහට. රූපේ විඳින්න පුළුවන් කියන්නේ දැන් රූපේ තියෙනවා කියලා තියෙන දේ විඳින්න පුළුවන් විදිහටයි ආයතන පහ සවිඥානික කරේ. තියෙන දේ විඳින්න පුළුවන් විදිහට ආයතන පහ සවිඥානික කරනකොට දැන් දැක්කේ වර්ණ සටහනක් වුණාට ඊට පස්සේ එළියේ තියෙන මට්ටමේ ඒ මට්ටමේ සද්දකුත් එහාට ඇහෙන්න පුළුවන්. දැන් ආයතන පහ සවිඥානික කරන සිද්ධිය තුළ නැවත දැන් විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා නැවත ආපහු හදාගත්තේ වර්තමාන විපාක ටික. රූපේ පෙනෙන ඊළඟට සද්ද ඇහෙන මට්ටමේදී විඥාන නාම රූප සලආයතන ආයතන ටික ඔක්කොම හදාගෙන ආයතන ටිකම සක්‍රිය කරගෙන ආයතනයන්ට ගැටෙන දේ විදිනවා. නැවතත් විදින දේ ඇත්ත නොදන්නාකම නිසා ආපහු හදා ගන්නවා අවිද්‍යා සංකාර තණ්හා උපාදාන භව. දැන් අර පුතුවේ ඇත්ත නොදන්නාකම නිසා හදාගත්ත වගේම සද්දේ ඇත්ත නොදන්නාකම නිසා සද්දේ රැස් කරගන්නවා. සද්දේ මට්ටමින් විඳින්න පුළුවන් භවයේ සකස් කරගන්නවා. භවයට අනුව ප්‍රතිසන්දී නැතිනම් භවයට අනුව විඥානය සකස් කරගන්නවා. ඊට පස්සේ කාම භවයේ විඳින්න පුළුවන් විදිහට එයා නැවතත් අනාගත නැවත ඵලපංචකයක් හදාගන්නවා විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා කියලා. දැන් එයාට ඊළඟට සද්දේ විතරක් නෙවෙයි ස්පර්ශයක් ගැටෙන්නත් පුළුවන්. ආය හදාගත්තට පස්සේ. දැන් මෙන්න මේ සිද්ධිය තුළ ඇත්තටම එකපාර ආයතන දෙකක පහළ වීමක් කිසිසේත්ම සිදු වෙන්නේ නැහැ. ආයතන දෙකක පහළ වීමක් කියන්නේ සාමින්හන්සේ කරන විග්‍රහය තුළ සාමින්හන්සේ විග්‍රහ කරනවා ආයතන පහම සක්‍රිය කරනවා කියලා. ආයතන පහම සක්‍රිය වෙනවා කියන එකෙන් කියන්නේ නැහැ කොයි වෙලාවකවත් ආයතන පහටම අරමුණු වෙනවයි කියන තැනකින්. ආයතන පහම සක්‍රිය කරනවා. ආයතන පහම සක්‍රිය කරනකොට එක ආයතනයකටයි ගැටෙන්නේ. එක ආයතනයකට ගැටෙනකොට ඊට අනතුරුවම චක්කු විඥාන සිත හටගෙන කොයිම වෙලාවකවත් චක්කු විඥාන සිතට අනතුරුව සෝත විඥාන සිත හටගන්නේ නැහැ. ඊට පස්සේ මනෝ ධාතු සිත හටගෙන මනෝ විඥාන ධාතු සිත හටගෙනමයි ඒකද ඉතිද නිරුද්ධ වුණාට පස්සේ නැවත ආපහු පුළුවන්කම තියෙන්නේ සෝත විඥාන සිතක් පහළ වෙන්නේ. චක්කු විඥාන සිතට අනතුරුව කෙලින්ම කොයිම වෙලාවකවත් අනිකුත් විඥාන සිතක් පහළ වෙන්නේ නැහැ කියන එක ඒ විදිහටම පෙන්වනවා. එතකොට කොයිම වෙලාවකවත් විඥාන දෙකක් නැතිනම් ස්පර්ශ ආයතන දෙකක් ස්පර්ශ ආයතන දෙකකට එකට අරමුණු ස්පර්ශ වෙනවා කියන දේ වෙන්නේ නැහැ. එක ස්පර්ශ ආයතනයක් හදාගෙන ඒක අනුව හිතලා හිතපු දේ දැනගෙන දැනගත්ත දේට හිතලා ඒ දේ දැනගෙන මෙන්න මේ සිද්ධිය තුලමයි එයා ලෝකේ පරිහරණය කරන්නේ හදාගෙන ඊට පස්සේ නැවත ඒ රූපෙ විඳින්න පුළුවන් මට්ටමක ආයතන ටික ආපහු එයා සකස් කරගන්නවා. හැමදාම එයාට ආයතන ටික උපචේත ගිහිල්ලා තියෙන්නේ රැස්වීමට ගිහිල්ලා නැවත හටගන්න චක්‍රයකට තමයි එයාට ආයතන ටික ගිහිල්ලා තියෙන්නේ. එතකොට ඒ කාරණාව පැහැදිලිද නැත්නම් තව එතන විස්තර කරන්න දෙයක් තියෙයිද? පැහැදිලි නැචාරණාස තෙරුවන් සරණයි. හොඳින් තේරුණා. මේ චාමිනී මහත්මිය සේන චාමිනී මහත්මිය Skype එකේ මියුට් කරන ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න නැත්නම් මගේ මියුට් කරන්න. ඒකේ කාරණාව තේරුණා අපේ සායනවාංශ හොඳින් පැහැදිලි වුණා. කලින් මෙතන අවස්ථාව දිනවා. සමහරවිට හොඳින් දේශනාවේ පැහැදිලි කරන රූපය කන ශබ්දය ඒවා පෙරපසු නෙවෙයි එකවර හට ගන්නවා කියලා. ඉතින් ඒවට හේතු දෙන්නවා අවිද්‍යාව, කර්ම, තණ්හා, ආහාර කියලා. දැන් යම් කිසි අවස්ථාවක අවිද්‍යාව හට නොගත්තොත් මොකද වෙන්නේ? පටිසම්පාදයෙන් මුලින්ම තියෙන අවිද්‍යාව නම් අවිද්‍යාව කැඩුනොත් එතකොට ඒ කියන්නේ ආයතන හට ගැනීමක් සිදු වෙන්නේ නැහැ නේද?
ආයතනයන්ගේ හට ගැනීමක් සිදු වෙන්නේ නැහැ. ඒකයි අපරියාපන්න භූමිය හැම වෙලාවකම ආයතන දෙකයි පෙන්වන්නේ. ධම්මහදේ විභංගය අරගෙන විභංගස්ත කරන දෙවෙනි පුතේ ධම්මහදේ විභංගයේ අපරියාපන්න භූමියට අදාළ ධර්මතා ටික බලන්න ආයතන දෙකක පැවැත්මක් තියෙන්නේ හැම වෙලාවකදීම මන ආයතනයේ සහ ධම්ම ආයතනයේ පැවැත්මක් තියෙන්නේ. එතකොට එයා ඇත්ත දකිමින්ම වාසය කරන සිද්ධිය. එතකොට උනාට දිත්තේ දිත්ත මට්ටම් කියලා දැන එතකොට කිසිම හැට සම්බන්ධයක් කිසිම විදියකට වෙන්නේ නැහැ ඊට පස්සේ. ඇහැ පරිහරණයෙන් එන කිසිම ඇහැ පරිහරණය කරන්න ඇහක් හම්බෙන්නේ නැහැ. රූපයක් හම්බෙන්නේ නැහැ. හැබැයි ඒක ඥාන දර්ශනේ. අපිට කියන්නේ රහතන් වහන්සේ කියන තැන එළියේ මේ රූපයක් අපි ලක්ෂණය කොට බුදුරජාණන් වහන්සේ ළඟට පංචසික ඇවිල්ලා වීණාව වාදනය කරනකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන පංචසික නුඹේ කටහඬ වීණා හඬ ඉක්මවා යන්නේ නැහැ. වීණා හඬ කටහඬ ඉක්මවා යන්නේ නැහැ. බොහොම මිහිරි මధుරයි කර්ම රසායනයි කියන්නේ. එතකොට අපිට භෞතිකව බලන අපිට පේනවා බුදුරජාණන් වහන්සේ සත්‍ය අහලානේ කිව්වේ එතකොට එතන සෝතායතනයේ හට ගැනීමක් තියෙනවද කියලා. සෝතායතනයේ ඇති අපිට ඒක සෝතායතනයේ වුණාට ඒ නුවණට බුදුරජාණන් වහන්සේ කියන තැන තියෙන නුවණට නැතිනම් රහතන් වහන්සේ කියන තැන තියෙන නුවණට ඒක සෝතායතනයේ වෙන්නේ නැහැ. නුවණිනේ මේකේ නිරෝධය සිද්ධ වෙන්නේ හැම වෙලාවකම භෞතිකයෙන් නෙමෙයි. එතකොට මම ඔකේ උදාහරණයක් හැටියට කියන්නේ අපි කණ්ණාඩියේ ඉස්සරහට යනවා වගේ කියලා. කණ්ණාඩිය ඉස්සරහට යනකොට දැන දැකම පෙරපසු නැතුවම දැන දැකම අපි යනවා වගේ එහෙ පෙන්වන්නට මෙහෙයි තියෙන්නේ කියලා. එතකොට කිසිම කලකවත් අපිට එහෙයි කියන වැරදි ඒ පැත්තේ පෙනෙන්නේ කියන වැරදි දැකීම කවදාවත් එන්නේ නැහැ. එතකොට එහෙ රූපයක් තියෙනවා කියන බවට. ඒ වගේම අරිහත් නුවණටත් නැතිනම් ලෝකෝත්තර මානසික මට්ටමටත් කොයි වෙලාවකවත් බාහිර රූපය හම්බෙන්නේ නැහැ. බාහිර රූපය හම්බෙන්නේ නැති වෙනකොට ඇහැද නැති වෙලා රූපෙද නැති වෙලා. එතකොට ඇහැ රූප දෙක හරහා රූපේ පැවැත්මට පනවන කබලින්කාර ආහාරයේද නැති වෙලා ආහාර තුනක පැවැත්මක් විතරක් තියෙනවා. ස්පර්ශ ආහාර, මනෝ සංචේතන ආහාර, විඥාන ආහාර කියන ආහාර තුනක පැවැත්මක් තියෙනවා. ඒකද නිරෝධයේ දක්මින් වාසය කරන ආහාර තුනේ පැවැත්මක් විදිහට. ඒ කියන්නේ මනස තෙමීමක් සිද්ධ වෙනවා නමුත් මුලාවීමක් නැහැ කියන එක දෙතන අදහස් කරන්නේ. තෙමීමක් සිද්ධ වෙන තැනක හැම වෙලාවකම දිත්තේ දිත්ත මත්තන් කියන තැනයි විඤ්ඤාතේ විඤ්ඤාත මත්තන් කියන තැනයි දෙන්න වෙලා තියෙනවා. ඒක එකට වෙලා නැහැ. හරි පැහැදිලි කරනවා දෙන්නසරනේ. ගෞරවනීය ස්වාමීන් වහන්සේ කොහොමද ඔබ වහන්සේට කාලේ ස්වාමීන් වහන්සේ එක ප්‍රශ්නයකට වෙලා තියෙනවද? අපි කමක් නැහැ එක ප්‍රශ්නයක් අපි අහලා ඉවර කරමු. අපිට ප්‍රශ්න නම් තව දෙකකට තියෙනවා අපි හමුදුනේ. ඒ වගේ එක ප්‍රශ්නයක් අහමු. ඔය සයනාස මේ සබ්බ සංකාර සමතය ගැන මේ කතා කිරීමේදී දැනගැනීමේදී අපි දැනගත වෙනවද මුංචිත කම්මතා ඥානෙ ගැන ද සයනාස ඒක මොකද්ද කියලා අපිට පැහැදිලි කර දෙන්න පුළුවන් සයනාස. ඔබ වාසික දේශනාවේදී කියනවා. ඇත්තටම අපිට මුංචිත කම්මතා ඥානය ගැන පැහැදිලි කරගන්න පුළුවන් නම් ඒකෙදි විස්තර කරනවා සබ්බ සංඛාර කියන්නේ මොකද්ද කියන එක කාරණාව පිළිබඳව. එතකොට සබ්බ සංඛාර සමතෝ කියලා කියන තැන මේ එයාට හැම වෙලාවකදීම ඒ සංඛාර ධර්මයන් ගැන විවරණය කරගන්න වෙන්නේ මුංචිත කම්මිතා ඥාණයෙන් තමයි. එතකොට එයාට මුංචිත කම්මිතාව ප්‍රකට වෙනවා කියලා කියන්නේ. උපාදේ දුකයි කියලා දන්නකොට, උපාදේ බයයි කියලා දන්නකොට, උපාදේ සාමිසයි කියලා දන්නකොට. එතකොට මේ ප්‍රවෘත්තිය නිමිත්ත ආයෝහණය ප්‍රතිසන්දිය මේ ටික ඔක්කොම දුකයි බයයි සාමිසයි මේ කියලා දකිනකොට මේකෙන් නිදෙන්න හිතනවා කියන තැන හැම වෙලාවකදීම තියෙන්නේ එයාට ඇතිවෙන කලකිරීම කියලා මම මතක් කරා. ඒ මට්ටමින් එන එක ඊට පස්සේ නිදෙන ලක්ෂණය හැම වෙලාවකදීම සම්මා දිට්ඨිය නිදෙන්න තියෙන එක අපි සංඛාරයන්ගෙන්ම කතා කරොත් ප්‍රයෝගාදී සංඛාරය හැම වෙලාවකදීම වැඩි යුතුයි. ප්‍රයෝගාදී වැඩි යුත්තේ හැම වෙලාවකදීම ප්‍රවෘත්තිය සහ අනිකුත් ධර්මතාවයන්ගේ ඇත්ත දන්නාකම නිසා ආයෝහණය සිද්ධ නොවන විදිහට එයා ප්‍රයෝග කළ යුතුයි.
සංඛාර පටිච්චසමුප්පාදයේ සඳහා නැතිනම් සංඛාරය සංසිඳ වීම සඳහා එයා ප්‍රයෝග කළ යුතුයි. එතකොට අනිකුත් සංඛාරයන්ගේ සංසිඳ වීම සියලුම සංඛාරයන්ගේ සංසිඳ වීම තියෙනවා. ප්‍රවෘත්තිය දන්නාකම නිසා එයාට ප්‍රවෘත්තියේ ඇත්ත වෙලා නැහැ. ඒ තැන නිරෝධය සාක්ෂාත් කරලා නිමිත්තට පිළිටා හිටින්න තැනක් නැති වෙලා ආයෝහණය එයාගෙන් නැති වෙලා ගිහිල්ලා ආයෝහණේ නැති තැන රැස් කර ගැනීම නැති තැන ත්‍රිවිධ භවයේ නැති වෙනකොට ප්‍රතිසන්දිය නැතිව ගිහිල්ලා ප්‍රතිසන්දිය නැති වෙනකොට ගතිය නැති වෙලා ගතිය නැති වෙනකොට නිබ්බත්තිය සහ උප්පත්තිය කියන දෙක නැති වෙලා ඊට පස්සේ මේ ටික නැති වෙනකොට ඒ කර්මය උපදින ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේ උපායාසයක් තියෙනවා මේ සංඛාරයන් නිරෝධයට ගිහිල්ලා. මොකද මේ ධර්මතා ටික කොහොම අපි විඳින්නේ ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව මේ හැම දුකක්ම විඳින්නේ සංඛාර මට්ටමකින්ම. එකකට එකක් සැටඳුවා අපි විඳා මරණ දුක හදාගත්ත මරණ දුක විඳා. ජීවත් වෙන රූපෙට සැසඳුවා මරණ පුද්ගලයෙක් හදාගත්ත අනේ දුව පුතා මැරිලා ලෙඩ වෙලා කියලා අඬන්න වැළපෙන්න විලාප තියන්න වෙනවා. ඊට පස්සේ මේ ජීවත් වෙන සංඛාරයේම හොඳට ඉන්නවා කියන තැනකට බැඳ දුව පුතා ලෙඩ වුණා කියලා අඬන්න වැළපෙන්න විලාප තියන්න වෙනවා. දැන් මේ සංඛාරයන් ඇත්ත කර ගැනීම මත අපිට හැම වෙලාවකදීම ආයෝහණය කර ගැනීමෙන් දෙකකට දෙකක් සංසන්දනය කරලා එන දුකට හේතුව නැති වෙනවා ප්‍රවෘත්තිය දක්නා බව නිසා. එතකොට ප්‍රවෘත්තිය දැක්කට පස්සේ ප්‍රවෘත්තියේ තියෙන ඇත්ත දකිනකොට ඒ තැන වෙන නිරෝධය එයාට සාක්ෂාත් කරන්න වෙන්නේ. මම කලින් මතක් කරපු විදිහට අනිත්‍ය සහ අනාත්ම දර්ශනය තුළ මතක් කරපු විදිහට ඒ දර්ශනයම වැඩි වීම තුළ ප්‍රයෝග කිරීම තුළ එයාට එන දේ තමයි මේ කාරණාවන්ගේ සංසිඳ වීම. එතකොට එයාට අනිකුත් සංඛාර සබ්බ සංඛාර සමතු සියලුම සංඛාරයන් සමතේටපත් කරලා නූපදින බවට පත් කරලා තියෙනවා. එතකොට හැම වෙලාවකදීම ලෝකෝත්තර මට්ටමින් යන ඥාන දර්ශනය නිසා විපාකයේ හැටියට දන්නා බව නිසා විපාකයේ තුල මුලා වෙන්නේ නැහැ. අපි ගත්තොත් අර මුලපරියාය සූත්‍රයේ භූතම් භූතතෝ සංජානාති කියන තැන. එතකොට ඒකනින් අරගෙන අපිට ප්‍රවෘත්තිය නිමිත්ත ආයෝහණය කියන මේ එක එක කාරණාවල් හැමතැනම පවතින ඒ භූමි මට්ටම් වලින් එහා මිදිලා තියෙනවා. එතකොට එයාට ඒ මට්ටම් වල සංඛාරයේ පටිපස්සදේ සංඛාරයේ සංසිඳ වීම මත එයාට හැම වෙලාවකදීම විමුක්තිය සාක්ෂාත් වෙලා තියෙනවා. ඒකයි මුංචිත කම්මිතා ඥානයේදී නිදෙන්න හැම වෙලාවකදීම කර්මන්නේ කරලා එයාට දෙන්නේ මෙන්න මේකෙන් උපේක්ෂාවකට යන්නේ. නැතිනම් ආර්ය උපේක්ෂාව කියන තැනට යන්න කොහොමද කියන මට්ටමට එයාට ගෙනිහිල්ලා දෙන්නේ හැම වෙලාවකදී මුංචිත කම්මිතා ඥානය තුල. සාදු සානාස අපිට හොඳ ආලෝකයක් අද ලැබුණා හැම පැත්තෙම වගේ මේ සංඥාවන් හත පිළිබඳවම අපිට මම හිතනවා ඒක ආරම්භයක් පමණයි මේ වෙනකොට නම් අපේ හැමදෙන්නේ මොකද අපි ඉදිරි ඊයේ වහන්සේගේ පවත්වන දේශනාවන් වලට සම්බන්ධ වෙන්න බලාපොරොත්තු වෙනවා මේ කල්යාණ මිත්‍රයන්ට ඒ සඳහා අවස්ථාව අපි කොහොමද ලබා දෙන්න බලන්නම් ඒ ගැන දැනුවත් කරනම් පසුව කොයි වෙලාවටද කොහොමද වෙන්නේ කියලා බොහෝ විට මික්සෙලා වෙබ් වලදී ඔස්සේ තමයි කල්යාණ මිත්‍ර බොහෝ දෙනෙකුට ශ්‍රවණය කරන්න වෙන්නේ ඒක මම කලින් කිව්වා වගේ ඒ වෙබ් වලට ගිහිල්ලා ශ්‍රවණය කරන්න ඒ ඔස්සේ ප්‍රශ්න අහන්න අවස්ථාව දෙනවා නමුත් හැකි ප්‍රමාණයක් Skype එක ඔස්සේ ගන්න බලනවා අපි මේ වෙලාවල් වෙනම කියන්නම් ඉතින් අද දවසේදී අපි ගෞරවනීය ස්වාමීන් වහන්සේ එනම් අපි අද සාකච්ඡාව නිමා කරමු දෙකක් ඔබ වහන්සේගේ අපි වටිනා කාලයේ ගත්ත ඇත්තටම පැය දෙකක් නෙවෙයි ඊට වඩා මහා කාලයක් ගෞරවනීය ස්වාමීන් වහන්සේ ලැබුණු ලෝකන්දාරන්නේ කල්‍යාණ මිත්‍රින් වැඩ වාසය කරන ප්‍රදේශයේ මේ තාක්ෂණය නැහැ උන්වහන්සේ අපි වෙනින් අනුරාධපුර නගරයට පැමිණිලා මේ සාකච්ඡාවන්ට එකතු වෙන්නේ ඉතින් උන්වහන්සේ කරන කටයුතු ගැන අපි ඔක්කට කල්‍යාණ මිත්‍රින් හිතා ගන්න පුළුවන් ඉතින් එහෙමනම් අපි අද සාකච්ඡාව නිමා කරමු මම ඊටම ගෞරවයෙන් ආරාධනා කරන්නම් ජයන්ත මහත්මයාට අද අපි සාකච්ඡාව නිමා කරන්න කියලා ඊට පෙර කල්‍යාණ මිත්‍රන් මතක් කරනවා අපි මේ සංඥාවන් පිළිබඳව ගෞරවනීය ස්වාමීන් වහන්සේ මේ අමතක දීපු කාරණාවන් තවදුරටත් අපිට තේරුම් ගන්න තියෙන බව හොඳින්ම පැහැදිලි අපි අතපොත ගාව පමණයි මේ ලොකු වචන ගොඩක් තියෙනවා මොකක්ද දැනගන්න තියෙනවා ඒ නිසා
මේ සතියේදී එන මේ ඉදිරි අඟහරුවාදා එතන මේ අනිත් දවසෙත් ඒ වගේම බදාද දවසේදී මේ පිළිබඳව අපි විග්‍රහයක යෙදෙනවා කියලා ඉගෙන ගන්න උත්සාහයක යෙදෙනවා කියලා මතක් කරනවා. ලංකාවේ වෙලාවෙන් 3:00 ඉඳන් 5:00 වෙනකන් කාල සීමාව තුල ජයන්ත මහත්තයලා වදිසි මහත්තයලා අපිට උදව් කරයි. ඒ දින දෙකම ඒ සඳහා යොදා ගන්න කල්පනා කරනවා. හොඳයි. එහෙනම් මම ඊටම ගෞරවයෙන් ජයන්ත මහත්මයාට ඉස්සෙල්ලා යොමු වෙනවා. ඉන් අනුතුරු අපි ස්වාමීන් වහන්සේට යොමු වෙලාම සාකච්ඡා නිමා කරමු. ජයන්ත මහත්මයා ඔබතුමාට යොමු වෙනවා. අතේවසන්න. ඒ චර්මන් සමයි අවසරයි ස්වාමීන් වහන්සේ. අදත් අපේ නිතාමත්ම දවස් මාසයක් සඳහන් කළා වගේ ධර්මස්ම කැපවීමකින් පරිත්‍යාගයකින් ඉදිරිපත් වෙලා අපිව නිවන් දොරටුවට පොඩි පියවරක් හෝ තබන්න අපි අපේ දක්ෂතාවය තියෙන්න ඕනේ. ඒ සඳහා අවශ්‍ය කරන ආම්පන්න සැකීමක් වශයෙන් දැනුම සැකීමක් වශයෙන් ඔබ වහන්සේ කරන ලද කාර්යය ඉතාමත් මාර්ගයි. අපි ඒක දොරටුමුදුන් දීලා උදාහරණ කරන ඔබ වහන්සේට පතනා පොදේකින් කුස්ම වශයෙන්ම ධර්ම අවබෝධය ලැබේවා කියලා. ඒ වගේම මේ අවස්ථාවේදී අපිට මේ විදිහට ධර්ම සාකච්ඡාවකට ධර්මයේ සවන් දීම සඳහා අවස්ථාව සලසා දුන්නේ විශේෂයෙන්ම පද්මසිරි මහත්මයා මුල් වෙලා පද්මසිරි මහත්මයා ඔබතුමාට ඒ වගේම අපි පුණ්‍යානුමෝදනා කර සිටිනවා. ඒ වගේම වෙනදා වගේම අපිට මේ මණ්ඩලයේ සකසා දෙන සාකච්ඡා මණ්ඩලයේ සකසා දෙන දරුවත් මහත්මයා ඔබතුමාටත් ඉතාමත්ම තින් මේ වගේ අනාර්ග ධර්ම දේශනාවකට අපිට ශ්‍රවණය කිරීමට අවස්ථාව ලබා දීම ගැන ඉතින් ඒ ඉදිරියටත් අපි බලාපොරොත්තු වෙනවා මේ ආකාරයෙන් ශ්‍රවණය කරන්න. මනම් දවස් මාසයක් අපි ස්වාමීන් වහන්සේට යමුලා වර්තමානයේ මා කරනවා කියලා කිව්වොත් දවස් මාසයක් අපි එහෙමයි. එවනම් අද මේ වැඩසටහනට සම්බන්ධ වුණා ස්වාමීන් වහන්සේ මේ Skype එක ඔස්සේ ඔබ වහන්සේට පේනවා මම හිතන්නේ 25ක් විතර ප්‍රමාණයක් හිටියා. සාවනත් වෙබ් අඩවිය ඔස්සේ මේ හා සමාන ප්‍රමාණයක් තවත් හිටියා. ඒ හැම Skype එකෙම එක්කෙනෙක් දෙන්නෙක් ඉන්නවා. මම හිතන්නේ ශාලාවකට පිළිවෙලන 100ක් විතර ප්‍රමාණයක් මේ ධර්ම දේශනාව ශ්‍රවණය කළා. ඉතින් ඉන්න අමතරව ඊට අමතරව ස්වාමීන් වහන්සේ මේ දේශනාවන ප්‍රතිගත කළා. ඉදිරියට අහන සාරලස්සන විශාල පිරිසකට ඒ සියලු දෙනා වෙනුවෙන්ම ඔබ වහන්සේ ප්‍රාර්ථනා කරන බෝධිසත්වයන් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධ වීමට මේ ධර්ම දානමය පින්කම හේතුවක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමින් ඔබ වහන්සේට වෙනවා ස්වාමීන් වහන්සේ අද සාකච්ඡා නිමා කිරීම සඳහා. දැන් කවුරුත් කල්පනා කරගන්න සද්ධර්ම ශ්‍රවණය සිද්ධ කරගෙන යෝනිසෝ මනසිකාරයන් පවත්වාගෙන බොහොම වටිනා ශක්තිය ආරක්ෂිත කරගන්න තියදුනා. මේ සීල කුසල ශක්තිය අපි අනුමෝදන් කළ යුතුයි අනුමෝදන් කරමු. පළමුවෙන් මේ සීල කුසල ධර්මයන් අපි හැම දිනකටම අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කරන අපේ ධර්මාචාර්ය අවසරයි මං කඩවල සුදස්සන ස්වාමීන් වහන්සේට, ඒ වගේම අවසරයි මං කඩවල නන්දරත්න ස්වාමීන් වහන්සේ, අපේ රාහුල ස්වාමීන් වහන්සේට ස්වාමීන් වහන්සේලා දෙනමතම මේ සීල කුසල ශක්තිය නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිර ජීවනයේ පිණිස ස්වාමීන් වහන්සේලා දෙනමතම උතුම් නිවනින් සැනසීම පිණිස මේ සීල කුසල ශක්තිය හේතු පාරමිතාවක් වෙත්වා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ හැමදෙනාම කල්පනා කරගන්න මේ සීල කුසල ශක්තිය මේ හැමදෙනාටම ඉෂ්ඨකාරකයන් දේවගණ සමූහයක් වෙනම් මේ ස්ථානාධිපතියන් දේවගණ සමූහයක් වෙනම් සියලුම දෙවියන්ුත් මේකින් අනුමෝදන් වෙත්වා. දෙවියන්ටත් උතුම් නිවනින් සැනසීම පිණිසම මේ කුසලයේ හේතු පාරමිතාවක් වෙත්වා කියලා සාදු කියලා දෙවියන්ට අනුමෝදන් කරනවා. ඒ වගේම මේ පින්නතුන් නම් මේ පරිලෝකීය සියලුම ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ ඥාතීන් දුක සිටිනන් දුකෙන්ක මිදෙත්වා. සැප සිටිනන් මේ සබතවත් වඩා වර්ණවත් වෙත්වා. ඒ ඥාතීන්ටත් ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිවනින් සැනසීම පිණිසම මේ කුසලය හේතු පාරමිතාවක් වෙත්වා කියලා සාදු කියන්නේ. මේ හැමදෙනාටම මේ සීල කුසල ශක්තිය දුරකටව බහක් කර දුක් සහිත සතරින් යතර ලබන උතුම් නිවනින් සැනසීම පිණිසම හේතු පාරමිතාවක් වෙත්වා කියලා සාදු කියන්නේ. අභිවාදන සීලස්ස නිච්ඡං වද්දාත චායනෝ චත්තාරෝ ධම්මා වද්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුර්ෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති නේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ජති.
ඉදපන්සං කුලවං උත්තරං දිල්ලදේනා මනලදං පන්ති තුන්වන් දිතුන්වර සාරිපුත්තාදි තේරාණං ආගතං සතිපාටියා සද්දා සීලං දයාවාසං බුද්ධ චිත්තං නමෝ